වැටලානේ තියෙන්නේ රෙකෝඩින්. ඔව් සර් වැටලා තියෙනවා. හරි. අපි පන්තිය පටන් ගමු. සුබෝධ පිටුපතාව. ආවනේ. ඔව් හරි. මේ එහෙනම් සුබ සන්ධ්‍යාවක් ආයුබෝවන්. අපි වෙනද වගේම මේ අද පාඩම් පටන් ගන්න මේ හදන්නේ. අපි ගිය සුමානේ මේ කතා කරේ 20 වෙනි ප්‍රශ්නේ දක්වා අපි අද ඉතින්නම් කතා කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. බලමු අපි මේ ප්‍රශ්න පත්‍රයේ ඉදිරි ටිකට යන්න. අපි මේ පිරමීඩය ගැන නේද කතා කරේ. ඒක පිරමීඩයෙන් තමයි ඉදිරි ප්‍රශ්න ටිකත් අහලා තියෙන්නේ. නෑ 21 ඉඳන් නේද කතා කරන්නේ 20 ඉඳන්. 21 ඉඳන් නේද? 21 ඉඳන්. 21 ඉඳන් නේ. හරි 21 ඉඳන් කතා කරමු. පහත දී ඇති ප්‍රකාශය හා හේතුව සම්බන්ධව දෙන ලද වගන්තිය අතුරින් නිවැරදි වගන්තිය තෝරන්න. පහත දී ඇති ප්‍රකාශය හා හේතුව. මේවට අපි කියනවා ප්‍රකාශය හා හේතුව සම්බන්ධ ප්‍රශ්න කියලා. ඒතර මේ වගේ ප්‍රකාශයකුත් දෙනවා ඊළඟට ඒකට හේතුවකුත් පහලින් දෙනවා. ඒතර සමහර අවස්ථාවලදී මේ දීලා තියෙන ප්‍රකාශය හා හේතුව දෙකම හරියන්න පුළුවන්. එක්කෝ ප්‍රකාශය හරි එක්කෝ හේතුව වර්ධින්න පුළුවන්. ඒතර ඒ ගැන තමයි මේකෙන් ප්‍රශ්නේදී අහන්නේ. එතකොට බලන්න මේක දීලා තියෙන ප්‍රකාශයක් කරනවා මෙහෙම. ඕනෑම කෙනෙකුට කුමන වයසකදී හෝ ඕනෑම විටක දියවැඩියාව වැළඳීමේ අවදානමට ලක්විය හැකිය. ඕකනේ දීලා තියෙන්නේ. ඊළඟට ඒකට හේතුව කියනවා නිරෝගීමත් ජීවන රටාවක් අනුගමනය කිරීමෙන් දියවැඩියාව වැළඳීමේ අවදානම අඩු කරගත හැකිය. ඒතර මොකද්ද මේ කියන්නේ? මේ කියන එක තේරෙනවද මේ මොකද්ද මේ කියන්නේ කියලා? ඕනෑම කෙනෙකුට කුමන වයසකදී හෝ ඕනෑම විටකදී දියවැඩියාව වැළඳීමේ අවදානමට ලක්විය හැකිය. ඒක හරිද? ඒ කියන ප්‍රකාශය. ඒ කියන ප්‍රකාශය හරිද වැරදිද? හරි නේද? එහෙම වෙන්න පුළුවන්. ඕනම කෙනෙකුට ඕනෑම වයසකදී ඒ අවදානමට ලක් වෙන්න පුළුවන්. මොකද කෙනෙක් පැන් රස ආහාර වැඩිපුර ගන්නවා නම් මේ දීර්ඝ කාලීනව අපිට ඕනෑම අවස්ථාවකදී මේ දියවැඩියාව වැළඳීමේ හැකියාව වැඩි වෙන්න පුළුවන්. පිෂ්ඨ සහිත ආහාර වැඩිපුර ගත්තොත් ඒකම වෙනවා. ඊළඟ හේතුව නිරෝගීමත් ජීවන රටාවක් අනුගමනය කිරීමෙන් දියවැඩියාව වැළඳීමේ අවදානම අඩු කරගත හැකියි. ඒක මොකක්ද ඒ කියන්නේ? ඒකත් හරි. එතකොට මේකේ එහෙනම් උත්තරේ එන්න ඕනේ මොකද්ද? ප්‍රකාශය හා හේතුව සත්‍යය. ඔව් මේ දෙකම හරි. ප්‍රකාශයත් හරි හේතුවත් හරි. දැන් ඕනෑම වයසකදී ඕනෑම විටකදී වැළඳීමේ අවදානමට ලක් වෙන්න පුළුවන්. ඒකට හේතුව දීලා තිනවා නිරෝගී ජීවන රටාව අනුගමනය කිරීමෙන් දියවැඩියාව වැළඳීමේ අවදානම අඩු කරගත හැකියි. ඒ කියන්නේ නිරෝගී ජීවන රටාවක් අනුගමනය නැද්ද? මට හැමෝටම ඇහෙන්නේ නැද්ද? හරි සර් මේ අපි කියන එක ඇහෙනවද සර්ට? දැන් හරිනවා. දැන් ඇහෙනවා. අර වෙන්දට නම් ටිකක් අර ඇදීලා වගේ ගියා. දැන් නම් අද එහෙම නම් නෑ වගේ. ඔය සුබෝධ පිරුවන් නේද? ඔව් සර් ඔව්. අද ටිකක් පැහැදිලි. අද හඬ පැහැදිලි. ඇහෙනවා. හරි. හරි. හරි බලන්න. එතකොට නිරෝගීමත් ජීවන රටාවක් අනුගමනය කිරීමෙන් දියවැඩියාව වැළඳීමේ අවදානම අඩු කරගත හැකිය. ඒ කියන්නේ දැන් මේ දියවැඩියාව කියන එක හුඟක්ම බලපාන්නේ ආහාරත් එක්ක. එතකොට දැන් අපේ ආහාර රටාවේ අපි මේ සමබල ආහාර වේලක් ගන්නවා නම් ඒ කියන්නේ මේ අපි අර ආහාර පිරමීඩයේ පෙන්නපු විදිහට සමබල ආහාර වේලක් ගන්නවා නම් අපිට ඇත්තෙන්ම මේ ඔය දියවැඩියාව කොලෙස්ටරෝල් අදිරුදුර පීඩනය කියන ඒවා ටිකක් අඩු කරගන්න පුළුවන්. ඒක අඩු කරගැනීමේ හැකියාවක් තියෙනවා. අපි හුඟක් ආහාර රටාව වෙනස් වීමෙන් තමයි අපිට ඔය හැම රෝගයක්ම හැදෙන්නේ. දැන් අපි තෙල් සහිත ආහාර වැඩිපුර ගන්නවා නම් අපිට කොලෙස්ටරෝල් හැදෙන්න ගන්නවා. ඊළඟට ලුණු අධික ආහාර අපි ලුණු වැඩිපුර ගන්නවා නම් එහෙම අපිට අදිරුදුර පීඩනය මේ සෑදීමේ අවදානමක් තියෙනවා. ඊළඟට සීනි සහිත නැත්නම් පිෂ්ඨ සහිත ආහාර වැඩිපුර ගන්නවා නම් ගාල උත්ස භාවයක් ගන්නවා නම් ඒ කියන්නේ ක්‍රියාශීලී නැතුව වාසය කරනවා නම් අපි ගොඩක් තරබාරු වෙන්න ගන්නවා අපිට අන දියවැඩියාව වැළඳීමේ අවදානමකට ලක් වෙන්න පුළුවන්කම තියෙනවා. ඒතර මේක කියන්නේ නිරෝගීමත් ජීවන රටාවක් අනුගමනය කිරීමෙන්. දැන් නිරෝගීමත් ජීවන රටාවක් කියන එකෙන් අදහස් කරේ මොකක්ද කියලා කියන්න පුළුවන්ද? මොකද්ද මේ නිරෝගීමත් ජීවන රටාවක් කියන එකෙන් කියන්නේ? කියන්න බෑ. ලෙඩ රෝග වලින් තොරව වාසය කිරීම. එහෙමද? ඔව්. ඇත්තම ඒක තමයි වෙන්න ඕනේ. එතකොට ඒක වෙන්න ඒ ජීවන රටාව ඇති කරගන්න අපි මොනවද කරන්න ඕනේ? අපි ගන්න ඕනේ පිරිසිදු ආහාර ගන්න ඕනේ.
ඊළඟට ඔව්. ඒ ආහාරය සමබල ආහාර වේලක් වෙන්නත් ඕනේ. ඊළඟට වගේම අපි ව්‍යායාම වගේ දේවල් කරන්න ඕනේ. ව්‍යායාම කරන්න ඕනේ. වැඩිපුර ශරීරයට අහිතකර දේවල් පාවිච්චි නොකර ඉන්න නොකර ඉන්න ඕනේ. ඕනේ. වැඩිපුර ජලය පානය කරන්න ඕනේ. ඔව්. ඔය වගේ ගොඩාක් දේවල් අපි මේ ඔය නිරෝගීමත් ජීවන රටාව හදාගන්න ගොඩාක් දේවල් අපි කරන්න ඕනේ. ඒතකොට අන්න එහෙම කිරීමෙන් තමයි දීවැඩියාව වැළඳීමේ අවදානම අඩු කරගන්න පුළුවන් කියන එක කියන්නේ. ඇත්තටම අපි හරියට අපේ ආහාර රටාව අපි හරියට තියාගන්නවා නම් අපි ව්‍යායාම කරනවා නම් අපි හරියට මේ කියන්නේ ජලය පානය කරනවා නම් නිවැරදි විදිහට ඖෂධ භාවිතා කරනවා නම් අපිට කවදාවත් දීවැඩියාව කියන රෝගේ හැදෙන්නේ නැහැ. ඔය හුඟක් අය කියනවා මට ඩයබටික් කියලා. දැන් ඒක පැෂන් එකක් වගේ වෙලා. හැමෝම හොගොත් ඩයබටික් කියලා කියන්නේ. ඉතින් කාටවත් ඩයබටික් හැදෙන්නේ නැහැ. අර නිරෝගී ජීවන රටාව අනුගමනය කරනවා නම් ඒ කියන්නේ නිවැරදි ආහාර රටාව, වැඩිපුර ජලය පානය, පැන් රස ආහාරට ගැනීම අඩු කිරීම, ඒ වගේ දේවල් කරනවා නම් අපිට කවදාවත් ওই දීවැඩියාව කියන රෝගේ හැදෙන්නේ නැහැ ඇත්තටම. ඉතින් අපි හිතනවා මේ ඇත්තටම අපිට මේ දීවැඩියාව හැමෝටම හැදෙනවා කියලා එහෙම එකක් නැහැ. ඒතර ප්‍රකාශය හා හේතුව සත්‍යයි මේ කියන කාරණේ මේකෙන් පැහැදිලි වෙනවා. මේක කරොත් මේකේ මේ යට තියෙන එක කරොත් මේකේ තියෙන අවදානම අපිට අඩු කර ගන්න පුළුවන් වෙනවා. දීවැඩියාව වැළඳීමේ හැකියාව අඩු කර ගන්න පුළුවන් අපිට මොනවද මේ නිරෝගී ජීවන රටාවක් අනුගමනය කරාම. එතකොට උත්තරේ වෙන්නේ මේකේ මොකද්ද? පළවෙනි එක පිළිතුර. ඒ කියන්නේ මෙන්න මේක තමයි ඒකේ පිළිතුර. සද්ද ඇහෙන්නේ නැද්ද? ඔව් ඇහෙනවා. මේ සුබෝධි පිරිවෙනෙන් සර් මේ අපිට ආයෙන් වාස්තව පස්සේ රෙකෝඩ් එක බලනකම් දැන් ඔව් කමන්නේ. අයි වෙන්නේ. මම මෙහෙටත් වහිනවා. මේ හයියෙන් වහිනවා සර් මේ අකුණු ගහන ඔව් කමන්නේ. අයි වෙන්නේ. පස්සේ රෙකෝඩ් එක බලන්න. නැත්නම් හරි සර් හරි. එහෙනම් සර් මේ බුදු සරණයි. අර්බුදසනේ හොඳයි හම්රා අයින් වෙන්න. හරි. සර් මේ පාන්දර තියෙනව නේද සර් පන්දර? හෙට පාන්දර තියෙනවා. හරි සර් හරි. සරණයි. හරි බුදුසන්නයි. ඊළඟට මෙතන තියෙනවා පහත් සඳහන් ABCD යන සිද්ධි යුගල් අධ්‍යයනය කර 22 23 ප්‍රශ්න වලට පිළිතුරු සපයන්න. දැන් ඇත්තම මේකේ ABCD සිද්ධි යුගල් කියන මෙතන ABCD දාන්න ඕනේ. මම දැන් මේක වෙනස් කරලා හැදුවා. නමුත් මේකේ මාගාව තියෙන්නේ වෙනස් කරපු නැති එක මෙතන දාලා තියෙන්නේ. කොහොම හරි වෙලා ඒක මේ වෙලා ABC අපි ළඟත් එහෙම තියෙන්නේ සර්. එහෙම තියෙන්නේ. මේක මම හැදුවා. මේ හැදුවට මේක මේ හදපු එක නෙමෙයි මෙතන මම දාලා තියෙන්නේ. වැරදික මෙතන ABCD කියන්නේ මෙන්න මේ හතර දෙනා. මේක A, මේක B, මේක C, මේක D. එතකොට මේ ABCD කියලා සිද්ධි යුගල් අධ්‍යයනය කළා තමයි අපිට මේකට මේ 22යි 23යි පිළිතුරු ලියන්න තියෙන්නේ. එතකොට මේකේ අහන්නේ වැඩිවීම, මේකේ අහන්නේ වැඩිවීම, මේකේ අහන්නේ වැඩිවීම, මේකේ අඩුවීම. එහෙනම් අපි හැමතිස්සෙම බලන්න ඕනේ මේ ඉස්සෙල්ලා තියෙන එක්කෙනා වැඩි වුණොත් ඊළඟ එක්කෙනා අඩුවීම හෝ වැඩි වෙනවද කියන එකයි. එතකොට ප්‍රෝටීන් කැලරි මන්ද පෝෂණය වැඩි වෙනකොට ඊළාට අඩු බර උපත් ඇතිවීම මොකද වෙන්නේ? අඩු බර උපත් වැඩි වීම මොකද වෙන්නේ? ඒකත් අඩු බර උපත් ඇතිවීම මොකද වෙන්නේ? ඒකත් වැඩිද අඩුද? ඒකත් වැඩි වෙනවා. අඩු බර උපත් වැඩි වෙනවා. ඔව්. ඊළඟට යකඩ අඩංගු ආහාර ගැනීම වැඩි වෙනකොට නීරක්තිය කියන එක මොකද වෙන්නේ? නීරක්තිය කියන්නේ මොකද්ද? රුධිරයේ තියෙන හිමොග්ලොබින් ප්‍රමාණය අඩු වීමට අපි කියනවා මොකද්ද? නීරක්තිය. මේක පෙළ පොතේ තියෙනවා. බලන්න මේ හාමුදුරුවෝ පෙරලා පුළුවන් නම් පිටුව 53 පිටුව 5 පෙළ පොතේ. 5 පෙළ පොතේ 53 පිටුවේ තමයි ওই කාරණේ තියෙන්නේ. නීරක්තිය කියන කාරණේ. ඒක පොඩ්ඩක් බලන්න හාමුදුරුවෝ පෙරලා. ඊළඟට මේ එතකොට මොකද වෙන්නේ? යකඩ අඩංගු ආහාර ගැනීම වැඩි වෙනකොට ඒ කියන්නේ යකඩ සහිත ආහාර වැඩිපුර ගන්නකොට නීරක්තිය කියන එක මොකද වෙන්නේ? අඩු වෙනවා. යකඩ තමයි බලපාන්නේ නීරක්තියට. ඒතකොට යකඩ වලින් තමයි රුධිරයේ තියෙන හිමොග්ලොබින් සෑදීමට යකඩ ඉතා වැදගත්. රුධිරයේ තියෙන හිමොග්ලොබින් හදන්න යකඩ වැදගත් වෙනවා. එතකොට යකඩ වැඩිපුර ගන්නකොට රුධිරයේ හිමොග්ලොබින් හොඳට හැදෙනවා. එතකොට මොකද වෙන්නේ? නීරක්තිය කියන එක අඩු වෙනවා. රක්තහීනතාවය කියන එක නැත්නම් නීරක්තිය කියන එක ඇති වෙන්නේ නැහැ. අන්න ඒකයි ඒ කියන්නේ. ඊළඟට අහන්නේ දුම්පානය ගැන අහන්නේ. දුම්පානයේ ඇදුම් රෝගය අතර බලන්න සම්බන්ධය කියන්න පුළුවන්ද කියලා? දුම්පානයේ ඇදුම් රෝගය අතර මොකද වෙන්නේ? ඊතලෙ දැම්මොත් එහෙම කොහොමද ඊතලෙ දාන්නේ? වැඩි වෙනව නේද? ඔව් දුම්පානයේ වැඩි වෙනකොට හැමතිස්සම බලන්නේ වැඩි වීමනේ. එහෙනම් වැඩි වෙනකොට
ඇඳුමත් වැඩි ඇඳුම් රෝගයත් වැඩි වෙනවා. වැඩි වෙනවා. කයි වෙන්නේ? එතකොට මේක දැන් ඊළඟට අපි බලමු. මේක දාන් මෙහෙම ඉස්සෙල්ලා මෙහෙම දාගන්න. ලේසි ඊළඟ උත්තර දිහා බලන්න. නිවැරදි චර්යා අනුගමනය කිරීම වැඩි වෙනකොට ඒ කියන්නේ අපේ හැසිරීම රටා අපි ගොඩාක් නිවැරදිව කරනවා නම් ලිංගිකව සම්ප්‍රේෂණ රෝග ආසාදනය වීම මොකද වෙන්නේ? වැඩි වෙනවද අඩු වෙනවද? අපි හරියට චර්යා අපේ පද්ධති අපි හරියට කරනවා නම් අපේ චර්යා ධර්ම පද්ධති අපි හරියට පවත්වාගෙන යනවා නම් අපේ හැසිරීම රටා මොකද වෙන්නේ? මේකේ ලිංගිකව සම්ප්‍රේෂණ වෙන රෝග මොකද වෙන්නේ? ඒවා අඩු වෙන එකයි වෙන්නේ. එතකොට දැන් මේක දිහා බැලුවම හාමුදුරුවෝ උත්තර ගන්න තියෙනවා. ඉතින් මේක ඇත්තෙම වැඩිවීම අඩු වීමද කියලා මුලින්ම බලන්න. ඊට පස්සේ මේ හතරටම එකපාර ඔහම හිතලා දාගන්න. මේක වැඩි වෙනකොට මේක මොකද වෙන්නේ? මේක වැඩි වෙනකොට මේක වැඩි වෙනවා කියනනම් එහෙනම් අනුලෝම සමානුපාතික. මෙයත් වැඩි වෙනවා මෙයත් වැඩි වෙනවා. මෙයා වැඩි වෙනකොට මෙයා අඩු වෙනවා නම් ප්‍රතිලෝම සමානුපාතිකයි. එක රාශියක් වැඩි වෙනකොට අනිත් රාශිය අඩු වෙනකොට අපි ගණිතය කියනවා මොකද්ද? ප්‍රතිලෝම සමානුපාතිකයි කියලා. මෙයා වැඩි වෙනකොට මෙයත් වැඩි වෙනවා. මෙයා වැඩි වෙනකොට මෙයා අඩු වෙනවා. ඔන්න වගේ තත්ත්වයක් තමයි මේකේ තියෙන්නේ. එතකොට අහන්නේ පළමුවෙන්නේ වැඩිවීම දෙවැන්නේ වැඩිවීමට බලපාන සිද්ධිය උගල වෙන්නේ කවුද? උත්තරේ AC නේද? AC උත්තරේ උත්තරේ මෙන්න මෙයානේ. ඔන්න ඔක තමයි පිළිතුර වෙන්නේ. හරි ලේසි. පළමුවෙන්නේ වැඩිවීම දෙවැන්නේ අඩුවීම කෙරෙහි බලපාන්නේ මේකට මේක අඩු වෙලා තියෙනවා නම් මේකට මෙයා අඩු වෙලා තියෙනවා. උත්තරය B හා D. B හා D කියන්නේ උත්තරය 23/4 නේ මෙන්න මේක. හරිනේ? ඒතකොට ඔහොම තමයි ඒකේ මේ ප්‍රශ්නේ අපි විසඳ ගන්න. තේරෙන්නේ නැත්නම් අහන්න. මගේ මව පලා වර්ග සැකසීමේදී පොල් ලූණු අවුමිරිස් ආදිය මුලින් මලවා. ඒ කියන්නේ දැන් අම්මා කෙනෙක් ඉන්නවා. ඒ අම්මා පලා මැල්ලුමක් හදනකොට මොකද කරන්නේ? පොළුයි ලූණුයි අවුමිරිසුයි තමයි අපි දාන්නේ. දැන් අපි සාමාන්‍යයෙන් මැල්ලුමක් හදනවා නම් දානවා පොල් දානවා. රතු ලුණුත් දානවා, අවුමිරිසුත් දානවා, ඊළඟට ලුණුත් දානවා, කහක් දානවා. ඔකට අමතව තව ජාති දානවා. ඒකට දාලා ඕක ටිකක් අනල්ලා ඉවරලා ඕක මලවනවා ඉස්සෙල්ලාම. ඒක මලවල ඉවරලා තමයි ඊළඟට මොකද කරනවා කියන්නේ? මලව අනතුරුව හොඳින් සෝදාගත් පලාකොළ එක්කොට මදගින්නේ කොළ පැහැ වර්ණයේ වෙනස් නොවන පරිදි. ඔන්න මේ හොඳ කාරණයක් මේ තියෙනවා. කොළ පැහැ වර්ණයේ වෙනස් නොවන පරිදි ටික වේලාවක් විස ගන්නවා. මේ ටික වේලාවක් විස ගන්නවා කියන එකත් ඉතාම වැදගත්. මේන් ඇයි ප්‍රධාන වශයෙන් බලාපොරොත්තු වන දේ තමයි අපෙන් අහන්නේ. මෙයා මෙහෙම කරන්නේ ඇයි? මෙන්න මේවා දාලා මුලින් පිසිනවා. ඊළඟ අනතුරුව තමයි මේ කියන දේ කරන්නේ. මේවා හොඳට හොදලා දැන් පලාකොළ එහෙම හොදනවා නම් අපි දන්නවා මුලින්ම මේ හුඟක් ඔය දිය ස්වභාවයේ තියෙන තැනකින් ගන්න දෙයක් නම් අපි ලුණු වතුර දාලා චුට්ට වෙලාවක් තියන්න ඕනේ කහක් දාලා. මොකද ඒවැ අපි දන්නේ නැතුණාට එක එක විස බීජ වර්ග, බැක්ටීරියා වර්ග එහෙම තියෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා අපි මොකද කරන්නේ? ඒවා ලුණු වතුරේ චුට්ට වෙලාවක් දාලා තිනවා ඒ පලා වර්ගයේ. ලුණු වතුරේ චුට්ට වෙලාවක් දාලා ගොඩ වෙලාවක් දාලා තියන්න හොඳ නැහැ. සාමාන්‍ය මිනිත්තු 2කමාරක් 3ක් විතර දාලා තියලා ටක් ගාලා අරගෙන ඊපස්සේ හොදනවා. හොදලා ඉවරලා තමයි අපි කපලා වගේ මෙල්ලමක් හදාගන්නේ. නමුත් ගොඩ තියෙන ගස්වල අපි කියමු අපේ ගොඩ බිම තියෙන ගෙවත්තේ තියෙන මේ ගස්වල තියෙනවා කියලා අපි නැතිකම උදාහරණයක් ඒ වගේ තියෙන ගස් වර්ග කිව්වොත් කතුරු මුරුංගා ඒ ජපන් බඩු කියලා වර්ග තියෙනවා. තව පලා කොළ වර්ග තියෙනවනේ. ඒව නම් එහෙම හොදන්න ඕනේ නැහැ. නමුත් අර දියර ස්වභාවයේ අපි දන්නවා ඕවිටි වල වතුරේ හැදෙනේවා තියෙනවා. උදාහරණයක් කංකුම්, ගොටුකල, මුකුණු වෙන්න, සාරණ ඔන්න ඔය කියන જાතිය වගේ වුණා. වතුරේ හැදෙනේ වුණා. ඒවා අපි මේ ආහාරයට ගන්නවා නම් ඉස්සෙල්ලම කරන්න ඕනේ පිරිසිදු කරලා කඩලා ලුණු වතුර කහ වතුර චුට්ට වෙලාවක් දාලා තියලා ඊළඟට නැවත ඇල්ලතරෙන් සෝදලා කීප වතාවක් ඊට පස්සේ තමයි අපි යන්න ගන්න ඕනේ. නමුත් මේ අපේ ගොඩබිම තියෙන ගස්වල ඒවට නම් එහෙම කරන්න අවශ්‍ය නැහැ. හොඳට ඒවා බල්ලා ගත්තාම හරි පණුවේ ඉන්නවද තව මොනවා හරි තියෙනවද කියන එක. ඒකට අන්න ඒකයි මේකේ මැල්ලමක් හදන ක්‍රමවේදය. එතකොට මේකේ අහන්නේ මේ පැහැවර්ණයේ වෙනස් නොවන පරිදි තමයි මෙයා මේක කරන්නේ. ඒතකොට මේක කරන්නේ මොන හේතුව නිසා කියලා කාටද කියන්න පුළුවන්. අර පිරිමැස්සටලු ආහාර වර්ණයවත් කිරීමටලු කාලය ගන්නලු පෝෂණ ගුණ රැක ගැනීමටලු. මොකටද මෙහෙම කරන්නේ? හිතන්න පුළුවන්ද මොකටද මේ කරන්නේ කියන එක? මෙහෙම එකක් කරන්නේ මේ. පෝෂණ ගුණ රැක ගැනීමට තමයි මෙහෙම කරන්නේ. අපි දන්නවා සාමාන්‍යයෙන් දැන් ඕනෑම කොළ පැහැති එළවලුවක් හෝ මැල්ලුමක් වගේ දෙයක් ගොඩ වෙලාවක් ලිපේ තිබ්බොත් එහෙම අපි දන්නවා ඒක කළු පැහැවෙනවා. ඒතකොට ඒ කළු පැහැවුණා කියන්නේ ඒකේ ඒ තියෙන මේ පෝෂණ ගුණය ටිකක් අඩු වෙනවා. ඉතින් ඒ හින්දා අපි මැල්ලුම් වගේ දේවල් කරන්නේ මේවා මුලින්ම මලවලා මේවා මුලින්ම මලවන්න හේතුව තමයි එහෙම පොල් එහෙම මුලින් මලවන්නේ. අපි දැන් උදේ හැදුවොත් ඕක ටිකක් දවල් වෙනකොට පිලුණු වෙන්න පුළුවන්. අර පොල් වල තියෙන ස්වභාවය නිසා. ඒ පිලුණු ගතිය එන එක වළක්වන්න තමයි අපි ඉස්සෙල්ලාම පොල් ලුණු අමිස් මේ තුනම මේ ලුණු ටිකක් ඝනකමයි අවමිසු ටිකක් ඝනකමයි ඒවත් ටිකක් තැම්බෙන්න ඕන.
ඒ හින්දා අපි මොකද කරන්නේ? වේලාසින් ටික වෙලාවක් වේලාසින් මේක අපි ලිපේ තියලා මේ මලවනවා. මලවන කියන්නේ කූරු ගාලා මේව කරනවා. ඒකට එහෙම කල්ලිවෙන්න තමයි කොළ දාන්නේ. කොළ දාලා අපි චුට්ට වෙලාවක් මලවලා දුම් දාගෙන ඉන්නකොට ටක් ගාලා බානවා. බාලා ඉවරලා හොඳටම නිවුණාට පස්සේ දෙහි එකතු කරන්නේ. ඇයි දෙහි එකතු කරන්නේ? ඇයි දෙහි එකතු කරන්නේ? මැල්ලුමට අපිට පුළුවන් දෙහි නැතුව ඉන්න. ඕනේ නැහැ නේ. අපිට දෙහි දාන්න කියලා නිකන් අපිට පුළුවන් මැල්ලුමට දෙහි නුදා විටමින් ඈ විටමින් එහෙම තිබ්බොත් ඒව නැති වෙන්න නෑ ඒ හින්දා නෙමෙයි මේ පලා වර්ග වල තියෙනවනේ යකඩ. ඒ යකඩ අවශෝෂණය පහසු කරන්න තමයි අපි මොකද කරන්නේ? මේ දෙහි දාන්නේ. විටමින් C වලින් යකඩ අවශෝෂණය පහසු කරනවා. දැන් හුඟක් අපි බැලුවොත් එහෙම යකඩ මේ පෙති හෝ වගේ දෙන කෙනෙකුට විටමින් C දෙනවා. ඒ කියන්නේ යකඩ ඇඟට උරා ගන්න පහසු වෙන්න. ඒ කියන්නේ පිටින් දෙනවනම් වෛද්‍යවරු. මැල්ලුමක වගේ දෙයකට අපි දෙහි එකතු කරන්නේ යකඩ උරා ගැනීමේ හැකියාව වැඩි කරන්න ඕන. මතක තියාගන්න. තව ප්‍රශ්නයක එක මාවතක් තමයි මම ඔය පෙන්වන්නේ. යකඩ උරා ගැනීමේ හැකියාව වැඩි වෙනවා. අපි මොනවාද මේ මැල්ලුම් වලට දෙහි එකතු කරා දෙහි දැම්මා. මේකයි වෙන්නේ. ඔක වෙන ප්‍රශ්නකදී අහන්න පුළුවන් වෙන ආකාරයකට. මම ඒකයි එහෙම කිව්වේ. එතකොට මතක තියාගන්න එහෙමයි. මොකද මේවා තියෙන්නේ හීම් යකඩ නෙමෙයි. හීම් යකඩ තියෙන්නේ මස් මාළු ඒවා තමයි තියෙන්නේ හීම් යකඩ. ඒ හීම් යකඩ කියන එක ඇඟට උරා ගන්න පුළුවන් හරි පහසුවෙන්. නමුත් මේවා තියෙන මේ යකඩ උරා ගන්න එකට අමාරුයි. ඒක පහසු කරන්න අපි මොකද කරන්නේ? දෙහි දානවා. එහෙනම් මේකෙන් කරලා තියෙන්නේ මේ මව මොකද කරලා තියෙන්නේ? පෝෂණ ගුණය රැක ගැනීමට තමයි මේ කාර්යය කරලා තියෙන්නේ. පහත දැක්වෙන තොරතුරු උපයෝගී කර ගනිමින් ප්‍රශ්නාංක 25 26 ට පිළිතුරු සපයන්න. ට වැදිලා නැහැ මේකේ. ආහාර ජීර්ණය වූ පසු සිරුරට අවශෝෂණය සඳහා ඔන්න මා කියලා කෙනෙක් ඉන්නවලු. එයා මා මේ වගේ අහනවා මේ ටිකක් මේවා මේ පටලවල වගේ දින තේරුම් ගන්න පුළුවන්ද කියලා බලන්න. එයා ඇමයිනෝ අම්ල බවට පත් වෙනවලු. ඊළඟට ඔහු කියලා එක්කෙනෙක් ඉන්නවලු. තව එක්කෙනෙක් ඉන්නවා. එයා මේ දම්ල සහ ග්ලිසරෝල් බවට පත් වෙනවලු. එතකොට දැන් සාමාන්‍යයෙන් අපි දන්නවා අපි ගන්න ආහාර මේ කාරණේ තියෙනවා පහේ පෙළ පොතේ ආහාර ජීර්ණ පද්ධතිය යටතේ පාඩමේ යටතේ බලන්න පිටුව පොත ළඟ තියෙනවා නම් නැත්නම් පස්සේ හරි බලන්න ලියාගෙන තියාගෙන මම මේ කියන පිටුව අංක මෙන්න මෙතන මෙහෙම තියෙනවා කාරණයක් ආහාර ජීර්ණ පද්ධතිය පාඩමට ගියාම තියෙනවා පිටුව අංක 62 කියලා තියෙනවා. ඔව් 62 පිටුවේ තියෙනවා කුඩා අංගුලිකාවක ව්‍යුහය කියලා. ඒතර අංගුලිකාවක ව්‍යුහය කියන එකේ තියෙනවා මෙන්න මෙහෙම ඡේදයක්. අංගුලිකා බිත්තිය, පයලොස් නාලිකා බිත්තිය, ඒවා වාට පිහිටි මුද්‍රකේශ නාලිකා බිත්ති තුනීය. එම නිසා පෝෂක අවශෝෂණයට පහසු වේ. Sir. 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 එහෙන්න තු ගෑනික වර මේ කට්ටුනා මේක පාටම ඒකයි උනේ. හරි දැන් ඇහෙනවනේ මේ මං දැන් ආයෙත් අක්කර සම්බන්ධ වුණා. අපි මේ අනිත් හාමුදුරුවෝ හරි ඉන්නවනේ. හරි ඔහොම ඉන්නකො මේ අපි ඉතුරු පාඩම ආයෙ පටන් ගමු. මේ රෙකෝඩින් ආයෙ එහෙම තියෙනවද? තියෙනව නේද? රෙකෝඩින් නැති වෙලා නැහැ. හරි මම මේ ආපහු ස්ක්‍රීන් ෂෙයා කරලා බලමු මේ පාඩමට යන්න මේක කට්ටුනා මේ. ඒකයි උනේ. හරි බලමු මේ එතකොට මේ ඔතන තියෙනවා මේ මෙන්න මේ පිටුවේ තිබුණා අර මම කියපු කොටස. එතකොට මේ යටතේ තියෙනවා මේ යටතේ තමයි ඔය අපි කාරණේ කතා කරන්නේ. දැන් බලන්න ඒකේ ඊළඟට 61 පිටුවේ තියෙනවා කාබෝහයිඩ්‍රේට් ඇමයිලේස් කියන එන්සයිම් මත ක්‍රියා කරලා මෝල් ඩෝස් බවට පත් වෙනවා.
ප්‍රෝටීන ට්‍රිප්සින් කියන එන්සයිම් මත ක්‍රියා කරලා පොලිපෙප්ටයිඩ් බවට පත් වෙනවා. ඊළඟට මේදය ලයිපේස් මත ක්‍රියා කරලා මේද අම්ල සහ ග්ලිසරෝල් බවට පත් වෙනවා කියලා තියෙනවා. හරිද? ඊළඟට යට ආයි වගේ තියෙනවා මේ පොලිපෙප්ටයිඩ් කියන එක නේ අමයිනෝ අම්ල බවට පත් වෙනවා. මතක බලන්න ඔයාලට තියෙනවා පොලිපෙප්ටයිඩ් කියන එක නේ පෙප්ටයිඩේස් එන්සයිම් මත ක්‍රියා කරලා අමයිනෝ අම්ල බවට පත් වෙනවා. ඒතර දැන් මේ කාරණේ මතක තියෙන්න ඕනේ අපි කාබෝහයිඩ්‍රේට් සහිත ආහාරයක් අපි ගත්තොත් ඒව ආහාර ජීර්ණ පද්ධතිය හරහා ගමන් කිරීමේදී විවිධ විවිධ මොනවාද එන්සයිම හේතුවෙන් විවිධ එන්සයිම හේතුවෙන් මොකද වෙන්නේ? ඒවා විවිධ රසායනික ජීර්ණයකට ලක් වෙනවා. ඒ රසායනික ජීර්ණයට ලක් වුණාට පස්සේ මොකද වෙන්නේ? ඒ රසායනික ජීර්ණයට ලක්වීම නිසා ඒවැය තියෙන හැදිලා තියෙන ද්‍රව්‍ය වෙනස් ද්‍රව්‍යයක් බවට පත් වෙනවා. දැන් කාබෝහයිඩ්‍රේට් හැදිලා තියෙන එක්කිනා මෝල්ටෝස් බවට පත් වෙනවා. එහෙම නැත්නම් සුක්‍රෝස්, ලැක්ටෝස් බවට පත් වෙනවා. ඊළඟට ප්‍රෝටීන කියන එක ජීර්ණය වෙලා ඒකේ කුඩාම වෙන්න පුළුවන් කුඩාම අංශු බවට පත් වෙනවා. ඇමයිනෝ අම්ල බවට පත් වෙනවා. ඊළඟට මේදේ නම් මේද අම්ල සහ ග්ලිසරෝල් බවට පත් වෙනවා. ඔන්න ඔය කාරණේ තමයි වෙන්නේ. විටමින අපි ගත්තොත් විටමින විදිහටම උරා ගන්නවා. khනිජ ගත්තොත් khනිජ විදිහටම උරා ගන්නවා. ජලය අපි බොන ජලයේ විදිහටම තමයි උරාගන්නේ. විටමින ආයි ජීර්ණයක් වෙන්නේ නැහැ. විටමින විදිහටමයි උරාගන්නේ. khනිජත් khනිජ විදිහටමයි අපේ ශරීරයට උරාගන්නේ. ඒක මතක තියාගන්න. එතකොට මෙහි සතහන් මා කියන්නේ කවුද එහෙනම් මේ? මා කියන කෙනා තමයි ඇමයිනෝ අම්ල බවට පත් වෙලා තියෙන්නේ. මෙන්න මේ මා කියන කෙනා ඇමයිනෝ අම්ල බවට පත් වෙලා තියෙනවා. මා කියන්නේ කවුද එතකොට මේකේ? මේ කියන්නේ මා කවුද? පොලිපෙප්ටයිඩ් ඉන්නේ. පොලිපෙප්ටයිඩ් හැදෙන්නේ කාගෙන්ද? 61 පිටුවේ තියෙන්නේ. පොලිපෙප්ටයිඩ් හැදෙන්නේ කාගෙන්ද? ප්‍රෝටීන වලින් නේද? ප්‍රෝටීන වලින්. ඔව් පොලිපෙප්ටයිඩ් හැදෙන්නේ ප්‍රෝටීන වලින්. ඒ පොලිපෙප්ටයිඩ් තමයි අපි තවදුරටත්පත් වෙන්නේ ඇමයිනෝ අම්ල බවට. එතකොට එහෙනම් මේකේ මා කියන්නේ කවුද? ප්‍රෝටීනයක් වෙන්න ඕනේ නේද? මා කියන්නේ ප්‍රෝටීන වෙන්න ඕනේ. මා කියන එක නා ප්‍රෝටීන වෙන්න ඕනේ. දැන් බලන්න මේකේ ඔන්න මෙයා අල්ලගත්තා අපි. දැන් මේකේ ප්‍රෝටීන තව තියෙනවද? නැහැ. එහෙනම් මේ උත්තර මේ තුනම අපිට වැඩක් නැහැ නේද? මේ එකක් දැනගත්තාම ඇතිනේ. ඔව් සර්. ඔව් මේගොල්ලෝ අපිට ඕනේ නැහැ. මේගොල්ලෝ අපි දන්නවා එක්කෙනෙක්වත් වෙන්නේ නැති බව. මේවා අපිට අදාළ නැහැ. මේවා ගැන හොයන්න බලන්න ඕනෙත් නැහැ. අපි දැන් හරි එක්කෙනෙක් අල්ලගත්තා. ප්‍රෝටීන මෙතන තියෙනවා. මෙහි තියෙනවද කියලා බැලුවා ප්‍රෝටීන තියෙන වර්ණයක් තියෙනවද කියලා බැලුවා. ඒ කාගේවත් වර්ණවල ප්‍රෝටීන නැහැ. එහෙනම් අපි මේ ගැන හොය ඉන්න අවශ්‍ය නැහැ. එහෙනම් උත්තරේ මේක. ප්‍රෝටීන හා මේදේ. ඔව් ප්‍රෝටීන හා මේදේ. ඒකට අපි එකක් දැනගත්තට පස්සේ නිකම්ම අනිත් එක්කිනා එනවා. හරිද? මේදය හැමතිස්සෙම මේක මතක තියෙන්න ඕනේ. මේක අනිවාර්ය දෙයක්. කාබෝහයිඩ්‍රේට් පත් වෙන්නේ මෝල්ටෝස් බවට නැත්නම් ග්ලූකෝස් බවට. ඊළඟට ප්‍රෝටීන පත් වෙන්නේ ඇමයිනෝ අම්ල බවට. මේදේ පත් වෙන්නේ මේද අම්ල සහ ග්ලිසරෝල් බවට කියන එක හොඳට මතකයේ තියෙන්න ඕනේ. මොකද මේක නිතරම අහනවා. ප්‍රශ්න පත්‍රයේ නිතරම අහනවා. මම ඉතින් ප්‍රශ්න පත්‍රය හදලා මේක නම් නිතරම අහනවා. මේ ඉතින් ඒ හින්දා මතක තියාගෙන ඉන්න ඕන මේ කාරණේ ඉතා වැදගත් කාරණයක්. මේ ඊළඟ කොටසට අපි යන් මගේ සහ ඔහුගේ කාර්ය පිළිවෙලින් සඳහන් කර ඇති පිළිතුර තෝරන්න. හරිද? දැන් ඔන්න මේ දැන් අර මගේ සහ ඔහුගේ කියන එකෙන් අදහස් කරන්නේ මෙන්න මේ ප්‍රශ්නේම තමයි අපි අහන්නේ. මේ ප්‍රශ්නේම මා කියන එක්කෙනා කියන්නේ ප්‍රෝටීන, ඔහු කියන එක්කෙනා කියන්නේ මේද අම්ල සහ ග්ලිසරෝල්. අන්නේ දෙන්නගේ කාර්යය තමයි දැන් අහන්නේ. දැන් ඒ දෙන්නගේ කාර්යය අහනවා. මගේ සහ ඔහුගේ. ඒතර මා කියන්නේ මෙතන අපි ගත්තේ මොනවද? මා කියලා ගත්තේ ප්‍රෝටීන නේ. මා කියලා ගත්තේ ප්‍රෝටීන. මා කියන්නේ ප්‍රෝටීන. මේක ලියන්න අමාරුයි මම මේ මවුස් එකෙන් ලියන හින්දා. මා කියන්නේ ප්‍රෝටීන. හරිද? එතකොට මෙතන ඔහු කියලා කිව්වේ මොනවද? ඔහු කියලා කිව්වේ මොනවද? ලිපිඩ. ඔව් ලිපිඩ. මේ දෙය නැත්නම් ලිපිඩ. ඔය දෙන්නනේ. මෙතන මා කිව්වේ ප්‍රෝටීන, ඔහු කියලා කිව්වේ ලිපිඩ. එතකොට ඒ දෙන්නේ කාර්යය තමයි අහන්නේ. එතකොට අපිට හම්බ වෙනවා පෙළ පොතේ 3 වන පන්තියේ පෙළ පොතේ පාඩමක් අපිට හම්බ වෙනවා. අන්නේ ඔව් 3 වසරේ පොතේ 3 වසරේ පොතේ ළඟ තියෙනවා නම් බලන්න. ඒකේ තියෙනවා 23 වන පිටුවේ කොටස් 23 වන පිටුවින් බලන්න. මතක 23 වන පිටුව වගේ ඉන්න. ඒකේ ඩිරෙක්ට්ම මෙතන කාරණේ දාලා නැහැ. නමුත් මෙතන තියෙනවා මෙන්න මෙතන දාලා තියෙනවා මෙන්න මෙහෙම කතාවක්. 23 වන පිටුවේ තියෙනවා ඉදිරියදා
කාර්ය කරගෙන යාම සඳහා අවශ්‍ය ශක්තිය ලබා දීම ශක්ති ජනක ආහාර. වර්ධනයේ සහ ගෙවී ගිය කොටස් අලුත් වැඩි යාවට වර්ධක ආහාර. ලෙඩ රෝග වලින් ආරක්ෂා වීමට ආරක්ෂක ආහාර. එතකොට මෙන්න මේ පාඩමේ මේ කොටසෙන් තමයි ඒක අරන් තියෙන්නේ. ඔය එහා පැත්තේ පෝෂක කොටස් ටිකක් තියෙනවා. එතකොට මේ ඔන්න ඔය පාඩමෙන් තමයි අරන් තියෙන්නේ. එතකොට අපි දන්නවා මේ ප්‍රෝටීන වලින් කෙරෙන්නේ ප්‍රෝටීන සහිත ආහාර අපි ගන්නේ ශරීරයට මේ මොකටද කියලා අපි දැනන් ඉන්න ඕන. එතකොට ප්‍රෝටීන සහිත ආහාර ගන්නේ සිරුරේ වර්ධනයට සහ සෛල අලුත් වැඩියාවට. අපි ප්‍රෝටීන සහිත ආහාර ගන්න ඕනේ මොකටද? සිරුරේ වර්ධනයට සහ සෛල අලුත් වැඩියාවට. අපේ දිනෙන් දින ඇඟ ඇතුලේ තියෙන සෛල මැරෙනවා, විනාශ වෙනවා, වෙනස් වීම වලට ලක් වෙනවා, වැරහෙනවා. හරි මේ ජරාවටපත් වෙනවා. ඒව නැති කරන්න තමයි ওই ප්‍රෝටීන ගන්න. ප්‍රෝටීන සහිත ආහාර ගන්න. ඒවෙන් ඕව නැවත නැවත අලුත් වැඩියා වෙනවා. එතකොට අපේ සිරුරේ වගේම උස මහතින් වැඩි වෙනවා. මේ ශරීරයේ වෙනස් ලක්ෂණ වලටත්පත් වෙනවා. හරිද? ඒ හින්දා මොකද කරන්නේ අපි ප්‍රෝටීන සහිත ආහාර ගන්න ඕනේ සිරුර වැරහෙන එක වලකින්දත් අලුත් වැඩියාවටත් වර්ධනයටත් ඔය කියන ඔක්කොම කාරණාවට. එහෙනම් මා කියන එක කියන්නේ මෙතන ප්‍රෝටීන වල කාර්යය තමයි ඕකේ එකට තියෙන්නේ. උපකාර වන අතර ඔහු ශක්තිය සැපයීමට දායක වේ. කියලා එකක් තියෙනවා මේ කවුද මේ ලිපිඩ වල. ඒතර ලිපිඩ වල කාර්යය තමයි ශක්තිය සැපයීම. මේක හරි. ඒතර ඕකේ පිළිතුර ඇත්තටම වෙන්නේ ඕකේ එක. දැන් අනිත්වා දැන් දෙවෙනි එකේ තියෙන ශක්තිය සැපීමට ඒක වෙන්න බෑ. ඊළඟට මා සහ ඔහු දෙකම ශක්තිය සපයනවා. ඒක වෙන්නත් බෑ. මා සිරුරට ආරක්ෂාව සපයනවා කියලා තියෙනවා. ඔහුගේ සිරුර වර්ධනයට දායක වේ කියලා තියෙනවා. ඔහු කියන එක. ඒතර ලිපිඩ කෙනෙක් ඉන්නා සිරුර වර්ධනයට දායක වෙන්නේ නෑ. යා ශක්ති ප්‍රවාහයක් තමයි. දැන් අපි දන්නවා ෆාස්ටිං ඉඳලා අපි දන්නවා පුද්ගලයෝ මේ හිටපු ගමන් මොනවද කරන්නේ මේ අර දවස් ගණන් මේ निराහාරව ඉන්නවා. ඒ හිටියාම එයා කෙලින්ම මැරෙන්නේ නෑ. අපේ ඇඟ ඇතුලේ තැම්පත් කරලා තියෙනවා මොනවද? ශරීරයේ ග්ලූකෝස් ග්ලයිකොජන් බවට පත් කරලා තියෙනවා. ඒ ග්ලයිකොජන් බවට පත් කරලා තියෙන ග්ලයිකොජන් ඉක්මනට අපි निराහාර වෙන්නකොට මොනවද කරන්නේ? ඒ ග්ලයිකොජන් ග්ලූකෝස් බවට පත් කරනවා. පත් කරලා අපිට ශක්තිය දෙනවා. ඒ ටික ඉවර වුණාට පස්සේ මොකද වෙන්නේ? අපේ ඇඟේ තියෙනවා ලිපිඩ තැම්පත් කරපුවා. ඒ ලිපිඩ මොකද කරන්නේ? ලිපිඩ දහනය කරලා ඉවරලා මේ අපිට අරන් දෙනවා මොනවද? ශක්තිය. ඒ තැම්පත් වෙලා තියෙන ලිපිඩ දහනය කරලා අපිට ශක්තිය දෙනවා. ඒ ටිකත් ඉවර වුණාට පස්සේ තව තියෙන ඒවා දහනය වෙනවා. ඉතින් ඒක තමයි මේ කෙනෙක් ෆාස්ටිං හිටියාම හැබැයි වතුර බොන්න වෙනවා. වතුර බීම නැත්තම් මැරෙනවා. අනිවාර්යෙන් විජිලන්ට් ලක් වෙලා ශරීරය වේලෙන්න ගන්නවා. ඉතින් වතුර බොනවා හුඟක් අය මේ වගේ මේ निराහාර වෙන්න අය, ෆාස්ටිං ඉන්න අය මේ නැත්තම් අපි ඒකට කියන්නේ මොකද්ද මේ අපි කියනවානේ මොකද්ද ඒකට කියන්නේ මේ निराහාරව ඉන්නවනේ යම්කිසි දේවල් ඉෂ්ට සිද්ධ කරගන්න. ආන් ඒ වගේ අවස්ථාවකදී ওই තියෙන ඒවා තමයි ප්‍රයෝජන ගන්න. එතකොට එහෙනම් මේකේ පළවෙනි එකේ උත්තරේ වෙන්නේ මේ 26 උත්තරේ වෙන්නේ මෙන්න මේක උත්තරේ. වර්ධනයේ මේ ප්‍රෝටීන වලින් කරන්නේ වර්ධනයයි සෛල අලුත් වැඩිය. මේක මතක තියාගන්න. ඒකට වැදගත් කාරණයක්. ඊළඟට ඔහු කියන එක්කෙනා වෙන්නේ ශක්තිය සැපීමට දායක වීම. ඒ කියන්නේ ලිපිඩ. මෙයාගෙන් කරන්නේ ශක්තිය සපයන එකයි. හරිද? ලිපිඩ වලින්. එතකොට මේ ප්‍රශ්නේ හරි. 26 එක තමයි එන්න ඕනේ පිළිතුර. 27ට යන් ඒක ටිකක් ප්‍රශ්න මේ ටිකක් කිහිපයකට ගිහිල්ලා තියෙනවා. බලන්න පද්ධති තුනක් ගැන තමයි මේකෙන් අහන්නේ. පද්ධති වලුත් අපේ සිරුරේ තියෙන පද්ධති ගැන ප්‍රශ්න අහනවා සමහර අවස්ථාවලදී. ඒකෝර අපි සිරුරේ තියෙන මේ පද්ධති සියලුම පද්ධති ප්‍රමාණය අපි දල මතකයක් නෙමෙයි හොඳ මතකයක් තියෙනෝනේ පිරිවෙන්න අවසාන විභාගයේ හොඳ ප්‍රතිඵලයකට යනවා නම්. මේ රෙකෝඩින් වැටලා තියෙනව නේද උතන? පේනව නේද? ඔව් සර් තාම වැටලා තියෙනවනේ. හරි. එතකොට මේ පද්ධති පිළිබඳ හොඳ දැනීමක් තියෙන්න ඕන මේ පිරිවෙන්න අවසානයේ භාගයේ මේ ප්‍රශ්න පත්‍රයේ කෙටි ප්‍රශ්න වලටත් අහනවා රචනාවෙන්ටත් අහනවා. ඉතින් බාහනේ මෙතන පද්ධති තුනක් ගැන තමයි කතා කරන්නේ. මේ MNO කියලා අක්ෂර වලින් දක්වා ඇති පද්ධති. පද්ධති තමයි අහන්නේ. ඒතර අපේ ශරීරයේ තියෙන පද්ධති මතක් වෙන්න ඕන. ආහාර ජීර්ණ පද්ධතිය, ශ්වසන පද්ධතිය, විවිධ සංසරණ පද්ධතිය, ප්‍රජනක පද්ධතිය, ඔය ආදී වශයෙන් තියෙන පද්ධති ටික මතක් වෙන්න ඕන. ඒ පද්ධති උපයෝගී කරලා තමයි මේ ප්‍රශ්න වලට අහන්නේ. ඔන්න M කියන කෙනෙක් ඉන්නවා. එයා කරන්නේ මොනවද? සංවේදන හා ප්‍රතිචාර සඳහා අදාළ පණිවිඩ හුවමාරුව සිදු කරනවා. M කියන එක්කෙනා. M කියන එක්කෙනා මොකද කරන්නේ? සංවේදන වලට ප්‍රතිචාර සඳහා පණිවිඩ හුවමාරු කරනවා. දැන් අපි උදාහරණයක් ගත්තොත් එහෙම අපිට අතට රස්නියක් දැනෙනවා. අපි අත අහ කර ගන්නවා. අන්න ඒ වගේ අවස්ථාවකදී ක්‍රියා කරන්නේ කවුද? මොන පද්ධතියද? ක්‍රියා කරන්නේ. ඒකට අපි කියනවා මොකද්ද පද්ධතිය?
ස්නායු පද්ධතිය තමයි ඒ කියන්නේ. ස්නායු පද්ධතිය තමයි එහෙම ක්‍රියා කරන්නේ. සංවේදන වල ප්‍රතිචාර දක්වන ක්‍රියා කරන්නේ ස්නායු පද්ධතිය. ඊළඟට සෛලවල සිදුවන ජීව ක්‍රියා හේතුවෙන් නිබදවන ශරීරයට අහිතකර අපද්‍රව්‍ය සිරුරෙන් බැහැර කරනවා. අපි දන්නවා ඒක මොකක්ද මොන පද්ධතිය? බහිස්ත්‍රාවී පද්ධතිය. අපි දන්නවා අපි කන බොන දේ වලින් ඝන කොටස් ටික ගුදු මාර්ගය හරහා මල විදිහට පිට වෙනවා. අනිත් ජල මේ ස්වභාවයව මුත්‍රා එක පිට වෙනවා. එතකොට අපි මේ මෙතනින් ඝන විදිහට පිට වෙනවා කියන්නේ මේ කතා කරන්නේ අපි ඝන විදිහට පිට වෙන මල කියන එක කවදාකවත් බහිස්ත්‍රාවී ද්‍රව්‍යයක් විදිහට ගන්නට ගන්නෑ. අපි ඒකට කියන්නේ හැමතිස්සෙම ඒක බහිස්ත්‍රාවී ද්‍රව්‍යයක් නොවේ කියලා. එතකොට මල ද්‍රව්‍ය කියන එක බහිස්ත්‍රාවී ද්‍රව්‍යයක් නොවේ. මුත්‍රා කියන එක බහිස්ත්‍රාවී ද්‍රව්‍යයක්. එතකොට මෙතන සෛලවල ජීව ක්‍රියා නිසා නිපදවන හානිකර අපද්‍රව්‍ය. අපි දන්නවා ශරීරයේ ඇඟ ඇතුලේ එක එක අපි ගත්ත ආහාර ඛණ්ඩණය වෙලා ඒවා පෝෂක පදාර්ථ බවට උරා ගන්නකොට තව තව දේවල් හැදෙනවා. ඒවා ශරීරයට අහිතකර වෙන්න පුළුවන්. ඒ අහිතකර දේවල් ඇහෙන්නේ උත්තරේ. ඔව් 27 දෙක තමයි උත්තරේ එන්නේ. එතකොට මේ අහිතකර දේවල් ශරීරයෙන් පිට කරන්න තමයි ඒක කරන්නේ. ඊළඟට සෛලවල ජීව ක්‍රියා සඳහා ඔක්සිජන් වාතය ලබා ගැනීම සෛලයෙන් කාබන් ඩයොක්සයිඩ් පිට කරනවා. අපි දන්නවා හුස්ම ගන්නකොට වාතයෙන් තියෙන ඔක්සිජන් ගන්නවා කාබන් ඩයොක්සයිඩ් මුදා හරිනවා. එතකොට එහෙනම් මේ පද්ධතිය වෙන්නේ උත්තරේ පළවෙනි එක ස්නායු පද්ධතිය, දෙවෙනි එක බහිස්ත්‍රාවී පද්ධතිය, තුන්වෙනි එක ශ්වසන පද්ධතිය. ඔන්න මේක තමයි පිළිතුර වෙන්නේ. ඒක හරි. ඊළඟට අපි ඊළඟට යන් අංශභාගය හා ක්ෂය රෝගය මගින් ඍජුවම බලපෑම් ඇති කරන පද්ධති පිළිවෙලින් දැක්වෙන ඉංග්‍රීසි අක්ෂර වන්නේ. රෝග දෙකක් ගැන අහන්නේ. එකක් තමයි අංශභාගය. අනිත් එක්කිනා ක්ෂය රෝගය. අංශභාගයයි ක්ෂය රෝගය මේ පද්ධති වලින් කාටද හැදෙන්නේ කියලා අහනවා. මේ තුන් දෙනෙක් ඉන්නවනේ පද්ධති. අංශභාගය හැදෙන්නේ මොන පද්ධතියෙන්ද? මේක මම ස්නායු පද්ධතිය පාඩමේ අන්තර්ජාල පිළිවෙලට සම්බන්ධ වෙච්ච අය දන්නවා. අපේ හාමුදුරුවෝ අන්තර්ජාල පිළිවෙලේ මේ පාඩම කතා කරා. එතකොට මම ওই ගැන කිව්වා. එතකොට මේ අංශභාගය හැදෙන්නේ මොන පද්ධතියද? ඔය කියන පද්ධති තුනේ. බහිස්ත්‍රාවී පද්ධතිය හැදෙනවද? නැත්නම් ස්නායු පද්ධතියට හැදෙනවද? නැත්නම් ශ්වසන පද්ධතියට හැදෙන්නේ? මොන පද්ධතියද හැදෙන්නේ මේ අංශභාගය කියන එක? බලන්න. මොකටද හැදෙන්නේ? ස්නායු පද්ධතිය තමයි හැදෙන්නේ. ස්නායු පද්ධතිය තමයි ඔය අංශභාගය කියන එක හැදෙන්නේ. ওই කාරණේ තියෙනවා පිරිවෙන් පෙළ පොතේ පහ පෙළ පොතේ ස්නායු පද්ධතිය යටතේ තියෙන කොටසේ. කියන්නේ මේකේ තියෙනවා අපි ස්නායු පද්ධතිය කතා කරන පාඩමක්. ඒ පාඩමේ යටතේ තියෙනවා අංශභාගය කියන එක කතා කරලා මම මේ පිටු අංකය කියන්න බැලුවේ කීයද කියලා හම්බෙන්න බලා ගන්න. පොඩක් පෙරලා බලන්න. කීයද? 32. 32 පිටුවේ. එතකොට 32 පිටුවේ ස්නායු පද්ධතිය 32 පිටුවේ තියෙනවා. එතකොට ඔය කියන කාරණය අංශභාගය කියන එකේ යටතේ ඊළඟට කතා කරනවා අපි පිටුව 39 පිටුවේ තියෙනවා අංශභාගය කියලා එකක්. එතකොට මොළයට ඔක්සිජන් ග්ලූකෝස් ආදී නොලැබීමෙන් මොළයේ කොටස් මේ යනවා. රුධිරය සපයන නාල අවහිර වෙනවා. ඒවා පුපුරලා යනවා. අන්නේ තත්වයට අපි කියනවා අංශභාගය කියලා. එතකොට මේ අංශභාගය හැදෙන්නේ ස්නායු පද්ධතියට. ඊළඟට ක්ෂය රෝගය හැදෙන්නේ. ක්ෂය රෝගය හැදෙන්නේ මොකටද? ශ්වසන පද්ධතියට. ශ්වසන පද්ධතිය හැදෙන්නේ. ක්ෂය රෝගය හැදෙන්නේ ශ්වසන පද්ධතියට. එතකොට මේකේ මේ වර්ණ දෙකේ තියෙනවා අපිට හොයාගන්න හරිම ලේසි. එතකොට මේ පළවෙනි එක විදිහට ස්නායු පද්ධතිය විදිහට ගත්තේ අපි මේක විදිහට ගත්තේ M, මෙයා විදිහට ගත්තේ මෙයාව, මෙයා විදිහට ගත්තේ මෙයාව. කොහොම නිකන් අපි මේක යා කරගමු හොයාගන්න. දැන් ඕන්න අහන්නේ රෝග අහන්නේ. අංශභාගය හැදෙන්න ඕනේ එහෙනම් ස්නායු පද්ධතිය නම් ඉස්සෙල්ලාම තියෙන්න ඕනේ M තියෙන එක්කිනා. ක්ෂය රෝගය හැදිලා තියෙන්නේ මෙන්න මේ කියන පද්ධතියට ශ්වසන පද්ධතිය. එහෙනම් M හා O නේ දෙන්න ඕනේ. උත්තරේට 28 M හා O කියන්නේ කීවෙනි උත්තරේද? M හා O කියන්නේ මෙන්න මේ තුන්වෙනි උත්තරේ. මේක තමයි ඒකේ උත්තරේ වෙන්නේ. මේක හොයන්නේ අපි මෙහෙම පැන්සලකින් හෝ ඉරක් දා ගන්නවා මේ තුන් දෙනාට. ඊළඟට මේ තුන් දෙනා දිහා බලනවා. බැලුවහම අපිට පේනවා අංශභාගය කියන එක කිනා තියෙන්නේ ස්නායු පද්ධතියට හැදිලා. ඒ කියන්නේ M. එතකොට M තියෙන වර්ණ දැන් මේකේ දෙකක් තියෙනවා. ඒ හින්දා ටිකක් හොයන්න අමාරුයි. තව ටිකක් හොයන්න වෙනවා. M එකක් විතරක් තිබ්බනම් අපිට ප්‍රශ්නයක් නැහැ. මුලට M දෙන්නෙක් ඉන්නවා. තව ටිකක් හොයලා බලනවා. හොයලා බලුවාම ඊළඟ කෙනා හොයාගන්න පුළුවන් වෙනවා. ශ්වසන පද්ධතිය කියලා ක්ෂය රෝගය හැදෙන්නේ. එහෙනම් ශ්වසන පද්ධතිය අයිති වෙන්නේ O කියන එක. එහෙනම් උත්තරේ MO. මේ කාරණා හොඳට මතක තියාගන්න. මම තව වෙන ප්‍රශ්න වලට වෙන විදිහට අහන්න පුළුවන්. O පද්ධතිය ආශ්‍රිත රෝගයක් වන්නේ පහ සඳහන් කවරක්ද? O පද්ධතිය විදිහට අපි ගත්තේ මොකද්ද උතන? මොකද්ද O පද්ධතිය කියන්නේ මෙතන? O පද්ධතිය කියන්නේ ශ්වසන පද්ධතිය. ඒතර අහනවා ශ්වසන පද්ධතිය රෝගයක් තමයි මම දැන් ආයෙ අහන්නේ. පද්ධතියේ තියෙන රෝගයක්. දැන් අපි දන්නවා දියවැඩියාව කියන එක රෝගයක්. මොකටද හැදෙන්නේ දියවැඩියාව?
ඔව් සීනි වැටෙනවම තමයි අපි කියන්නේ මේ දියවැඩියාව හැදෙනවා කියලා. ඒක හැදෙන්නේ අග්න්‍යාශික ආබාධයක් නිසා හැදෙන්නේ දියවැඩියාව. ඊළඟ මේ අපස්මාරය කියන කතාවක් තියෙනවා. ඔය ස්නායු පද්ධතිය යටතේ මේ 32 පිටුව කියලා අපි හාමුදුරුවෝ ඉස්සෙල්ලා කිව්වනේ. අපි බලමු මේ ගැන පොඩ්ඩක් අපස්මාරය කියන එක මොකක්ද කියන එක. මෙතන අපස්මාරය කියන එක තියෙනවා දෙවෙනි වර්ණයේ යටතේ. ඕකේ. අපස්මාරය කියන්නේ මොළයේ සිදුවන සාමාන්‍ය විද්‍යුත් ක්‍රියාවලියේ මොහොතකදී අසාමාන්‍ය අධිවේගී තත්වයකට පත්වීමෙන් ඇති වෙන රෝගී තත්වයක්. දැන් කෙනෙක් කොහොම හිටපු ගමන් කතා කරගෙන ඉන්නවා එකපාරට කොහොම ගහිලා සෙම කටින් දාගෙන සමහරවිට වැටෙනවා. ඒ එහෙම වෙන්න හේතුව මිනිත්තු 5ක් තප්පර ගාණක් වැනි කෙටි කාලයකදී මොළේ අපි දන්නවා මොළේ මේ සංඥා ඔක්කොම මොළේ හරහා අපේ ශරීරය හරහා ගෙනියන්නේ විද්‍යුත් රසායනික සංඥා විදිහට. ඒවැ අධිවේගී තත්වයක් පත් වෙනවා. සාමාන්‍ය යන වේගයක් තියෙනවා. ඒ වේගය ඉක්මවා ගිහිල්ලා අධිවේගයකට පත් වෙනවා. ඒ අධිවේගයකට පත් වුණාට පස්සේ මොකද අපි කියනවා ඒ ඇති වෙන රෝගී තත්වයට අපස්මාරය කියලා. එතකොට එහෙම වුණාම මේ රෝගියා සිහිසුන් වැටෙනවා, අතපය වේගයෙන් චලනය වෙනවා. මේ වගේ දකින්න ඔන්නෝම වෙනවා දකින්න පුළුවන් අපිට. ශරීරේ දරදඬු වෙනවා, මුඛයෙන් සෙම පිට වෙනවා, දතකට පුට්ටු වෙනවා. මේවා හයියෙන් කට තද කරන් ඉන්නේ. දැන් ඔය වගේ රෝගියෙක් වෙන අවස්ථාවකදී අපේ අම්මලා ඉස්සරින් ඉඳන්ම කරේ මොකද්ද? හැඳි හොයාගෙන දුවනවා ටක් ගාලා. මොනවා හරි මේ කටට දාන්න ඕනේ, කට වැහුනොත් අරගන්න බැරි වෙන හින්දා මොකද ගන්නෙ? අම්මලා මේ ටක් ගාලා මේ කටට දානවා හැඳි. හැන්දක් වගේ එකක් ඔබනවා කට වැහුනොත් අරගන්න බැරි වෙන හින්දා. ඒක මොනවා හරි ලීමිටක් හරි පොඩි දානවා මේ කට අර වහගන්න එකට. ඉතින් ඕවා තමයි කරන්නේ. ඊළාට මේ දතකට පුට්ටු වෙනවා, ඇස් උඩ යනවා, මේ දිවහාතොල් සැපීම දකින්න පුළුවන් වෙනවා. ඒතර මේක එදිනදා මේ රෝගී බාධාවක් නොවුනද සිහි නැතිවීම සමග අනතුරු භාජනය වෙනවා. දැන් අපි හිතමු අපි වාහනයක් එලවගෙන යනකොට මේ වගේ සිහි නැති වෙනවා. එතකොට තමන් අනතුරටපත් වෙන්න පුළුවන්, වෙන කෙනෙක් අනතුරටපත් වෙන්න පුළුවන්. මොකද වාහනේ හරියට පදවා ගැනීම කරන්න බැරි නිසා. ඒකට මීමස් මොරය කියන එකත් දීර්ඝ කාලීනව පෙති තියෙනවා ඒවට. ඒ පෙති භාවිතයෙන් ඔය මීමස් මොරය කියන එක ප්‍රබල තත්වයේ නැති මීමස් මොරයක් නම් හොඳ කරගන්න පුළුවන්. එතකොට මීමස් මොරය කියන එක හැදෙන්නේ ස්නායු පද්ධතියේ දියවැඩියාව හැදෙන්නේ අග්න්‍යාශයට. එතකොට ඒක ආහාර ජීර්ණ පද්ධතිය පැත්තෙන් යන එකක්. ඊළඟ ත්‍රොම්බෝසිස් කියලා එකක් තියෙනවා. ත්‍රොම්බෝසිස් හැදෙන්නේ මොකටද? මේක මම ඔය ඉස්සෙල්ලා කතා කරා අපි මේ ප්‍රශ්න සාකච්ඡාවේදී කතා කරා. අන්තර්ජාල පිරිවෙනෙත් මම ඔය ගැන කතා කරා. ත්‍රොම්බෝසිස් කියලා රෝගයක් තියෙනවා. උතන සඳහන් කරලා. ඊළඟ නියුමෝනියාවක් තියෙනවා. ත්‍රොම්බෝසිස් කියන එක හැදෙන්නේ මොකටද? අපි දන්නවා ත්‍රොම්බෝසිස් කියන රෝගය තියෙනවා අපේ හාමුදුරුවෝගේ පෙළ පොතේ පහේ පෙළ පොතේ. මේ ඔක්කොම පහින් තමයි අරන් තියෙන්නේ. නමුත් හතරෙනුත් පෙළ පොතට ගන්නවා. තුනෙනුත් සුළු කොටසක් ගන්නවා. එතන මේ ත්‍රොම්බෝසිස් කියන්නේ රුධිරයේ කැටි හෝ මේද කැටි නිසා රුධිර වාහිනී අවහිර වෙනවා. අපි දැන් රුධිර වාහිනී වල හොඳට පිරිසිදු නාලයක් වගේ එහා මෙහා රුධිරය ගමන් කරන්න පුළුවන් වෙනවනේ කිසිම කරදරයක් නැතුව. සමහර අවස්ථාවලදී මොකද වෙන්නේ? මේ රෝගී තත්ත්වය නිසා ඒවැ කොලෙස්ටරෝල් තැන්පත් වෙන්නත් පුළුවන්, නැත්නම් රුධිර නාලවල කැටි තැන්පත් වෙන්නත් පුළුවන්. ඒ වගේ තත්ත්වයක් වුණාම ශනිකව හෘදයාබාධය ඇති වෙනවා. හෘදයාබාධය ඇති වෙනවා කියන්නේ හෘදයට රුධිරය සපයන රුධිරයයි ඔක්සිජනුයි ලැබෙන එක අඩාල වෙනවා. එතකොට ඒ පේශි ක්‍රියා කරන්න බැරි වෙනවා. ඒ පේශි ක්‍රියා කරන එක අඩු වෙනවා. එහෙම වුණාම අපි යන්නේ තත්ත්වයට කියනවා මොකද්ද? ත්‍රොම්බෝසිස් කියලා. එතකොට ඔන්න ත්‍රොම්බෝසිස් කියන්නේ ඒක. ඊළාට නියුමෝනියාව තියෙනවා. අපි දන්නවා නියුමෝනියාව ගැනත් මේ පුතේ තියෙනවා. ඒක තියෙන්නේ ශ්වසන පද්ධතියේ පාඩම් කීපයක් එකට අරගෙන තමයි මේ ප්‍රශ්න අහලා තියෙන්නේ. නියුමෝනියාව කියන එක සඳහන් වෙන්නේ ශ්වසන පද්ධතිය ආශ්‍රයෙන්. ඒ කියන්නේ මේකේ පිටුව කිව්වොත් එහෙම පහේ පෙළ පොතේ 26 පිටුවේ පල්ලෙහාම තියෙනවා බැක්ටීරියා විශේෂයක් ආසාදනය වීම මගින් පෙනහළුවේ පටක ඉදීමීම. අපි දන්නවා පෙනහළු වටා ප්ලූරා පටලය කියලා එකක් තියෙනවා. පෙනහල්ල මෙහෙමනම් ඒ වටා පටලයක් විදිහට ආරක්ෂාවට තව පටලයක් පිටා දිනවා. අපි ඒකට කියනවා ප්ලූරා පටලය කියලා. ඒක ඉදිමෙනවා. එතකොට පෙනහළු තුල විස බීජ ඊළඟට ශ්ලේෂ්ම වල පටල ඔයෙන් ගිහලා තැම්පත් වෙනවා. තැම්පත් වුණාම මේ ශ්වසන පද්ධතිය හරියට ක්‍රියා කරන්නේ නැහැ, වැඩ කරන්නේ නැති වෙනවා. එහෙම වුණාම මොකද වෙන්නේ? ජීවත් වීමට බාධා ඇති වෙනවා. සමහරට මරණය වුණත් ඇති වෙන්න පුළුවන්කම ඇති වෙනවා ක්‍රමක්‍රමයෙන්. එතකොට මෙන්න ඕනේ ওই කාරණා ටික තමයි දැන් කිව්වේ. අහන්නේ ඕ පද්ධතිය කියන එකකින් අපි අදහස් කරේ මෙතන පද්ධතිය මොකද්ද? නියුමෝනියාව තියෙන්නේ ඕ පද්ධතිය කියන්නේ කවුද? ශ්වසන පද්ධතිය. එහෙනම් ශ්වසන පද්ධතිය හැදෙන්න පුළුවන් රෝගයක් වෙන්නේ මේකේ නියුමෝනියාව කියන එක විතරයි මේකේ තියෙන්නේ. උත්තරේ නියුමෝනියාව තමයි පිළිතුරට ගන්න ඕනේ. ඊළඟ එකට අපි යමු. මම මේවා විස්තර කරනවා. විස්තර කරනකොට හොඳට අහන් ඉන්න. මොකද මේවා ප්‍රශ්න වලදී නැවත නැවත අහනවා. ඊළඟ වෛද්‍ය පරීක්ෂණයකින් පසුව පහත් සඳහන් හිමෝනුත් දෙදෙනා තුළ විවිධ රෝග ලක්ෂණ හඳුනා ගන්නා ලදී. මොන තුන් දෙනෙක් ඉන්නවා. ඒගොල්ලන්ගේ එක එක ලක්ෂණ ටිකක් අපි හඳුනා ගන්නවා. ඒකෙන් මේ 31 31 32 ඔන්න ඔය ප්‍රශ්න වලට පිළිතුරු දෙන්න කියලා තමයි කියන්නේ. මේ වගේ ආවොත් එහෙම ප්‍රශ්න තුනක් විතර තමයි අහනවා.
මේ වගේ කොටසක් දුන්නොත් එහෙම ප්‍රශ්න 3ක් හෝ 2ක් අනිවාර්යයෙන්ම අහනවා. එහෙම නැත්නම් මොකද වෙන්නේ මේ ප්‍රශ්න අපි කියමු වගේ දැන් මේක 30 31 32 කියලා කොටස් තුනක් තියෙනවනේ. ඒ කොටස් තුනට මේ වගේ විස්තරයක් දීලා ප්‍රශ්න අහනවා. බලන්න ඒක 30. අනුරුද්ධ හිමි කියලා කෙනෙක් ඉන්නවා හාමුදුරුවෝ නමක්. එයාගේ ඇසේ රුධිර පීඩනය රස දීමීමට 12ත් 21ත් අතරට වඩා වැඩි. රුධිර පීඩනය වැඩි කියලා දීලා තියෙන්නේ. සුබෝධ හිමි ශරීරයේ සුදුමැලි වෙලා තියෙනවා. හරි? නොකා නොබින්දලාද කොහෙද? දානේ වලදලත් නෑ ඒකයි. රාහුල හිමි ඇස් සහ නිය කහ පැහැවෙනවා. උදර වේදනාවකුත් එයාට තියෙනවා. දැන් එතකොට මේකේ මේ තියෙන කාරණා මේවා වෛද්‍යමය පැත්තට යන කාරණා. ඒතර පාඩම් කීපයකින් මේ අහන්නේ නැසේ රුධිර පීඩනයක් ගැන අහනවා. එතකොට ඇස ගැන අපේ පෙළ පොතේ කතා කරනවා මෙන්න මෙතන පාඩමේ බලන්න හම්බු තියෙනවා නම් ඔය බුද්ධ දෘෂ්ටිකත්වයේ හේවත් 40 සැඳරිය කියන්නේ 85 පිටුවේ ඊළඟට උතන කතා කරන රුධිර පීඩනය ගැන තියෙනවා හතර වසර පොතේ ටික තියෙනවා නෑ පහේ පොතේ මේ පහේ පොත ගත්තාම කියන්නේ හතරේ පොතේ නෙමෙයි පහේ පොතේ තියෙන කාරණයක් කියන්නේ පහේ පොතේ තියෙනවායි මේ පිටුව 85 පිටුවේ ඔය කියන 10 12ත් 21ත් කියන කතාව. මේ තියෙන මෙහෙම ග්ලූකෝමා කියන තත්ත්වය. ඔය 12ත් 21ත් අතර කියන්නේ ග්ලූකෝමා කියලා රෝගී තත්ත්වයක් තියෙනවා. ඒ ග්ලූකෝමා රෝගී තත්ත්වයේදී මේ මොකද වෙන්නේ රුධිරයේ රස මේ පීඩනය 12යි 21කට වඩා ඉහළ යනවා. හරි? එහෙම වුණාම මොකද වෙන්නේ? ආන්ගේ තත්ත්වයට අපි කියනවා ග්ලූකෝමාව කියලා. ඒකෙන් කොච්චර ඔපරේෂන් කරත් ඇහැ අපහු පේන්නේ නැහැ. පේනීම අඩු ප්‍රමාණයක් තමයි ඇති වෙන්නේ ග්ලූකෝමා කියන එක තත්වයේදී. එතකොට ඒකේ බලන්න මේ සටහන කියවලා ඒකේ තියෙනවා 12ත් 21ත් අතර අගයක් ගන්නවා කියලා ග්ලූකෝමා තත්වයේදී. ඊළඟට තියෙනවා ඇස් සහ නිය කහ පැහැවෙනවා කියලා උදර වේදනාවකුත් තියෙනවා. දැන් ඒ කියන අපේ හාමුදුරන්ට මොකක්ද තියෙන ලෙඩේ? එයාට ඇස් ඇරලා බැලුවහම ඇස් මේ ඇස් තුල මොකක් වෙලාද? කහ පාටයි. නිය බැලුවහම මෙහෙම තද කළා නිය තද කරාමත් කහ පාටයි. එතකොට ඒකෙන් අදහස් වෙන්නේ පෝෂක පදාර්ථ කොටස් නෑ. මෙයා ඔක්සිජන් අරගෙන ටිකක් මෙයා යකඩ සහිත ආහාර ඒව අරගෙන ටිකක් විවේකීව ඉන්න ඕන කෙනෙක් කියලා තේරෙනවා. එතකොට මොකද වෙන්නේ මේකෙදි? ඇස්සහනිය කහ පැහැවෙලා තිනවා උදර වේදනාවකුත් තියෙනවා. එතකොට ඇස්සහනිය කහ පැහැවෙන්නේ මොන හේතුව නිසාද? මොකක්ද හේතුව? අපි අහන්නේ මේකයි ඒකි අපි ළඟට යන්නේ වට අනුරුද්ධ හිමි පත්වී ඇති රෝගී තත්වයේ වන්නේ. අනුරුද්ධ හිමිට හැදලා තියෙන මොකද්ද රෝගේ? මේ තියෙන විදිහට දැන් ග්ලූකෝමාව නේද? ග්ලූකෝමාව හැදලා තියෙන්නේ. අනුරුද්ධ හම්බුවට හැදලා තියෙන්නේ ග්ලූකෝමාව. ඒ කියන්නේ 33. මෙන්න මේ රෝගේ තමයි යට හැදලා තියෙන්නේ. ඊළඟට වර්ණන්දතාව කියන එක අපි අන්තර්ජාල පිළිමේ පාඩම්වලදී මම මේ කියන කාරණා කතා කරා. මේ 40 සඳරේ කියන එක නම් අපේ හම්බුරු දන්නවා සාමාන්‍යයෙන් අවුරුදු 40 පෙන්නට පස්සේ හැදෙන රෝගී තත්ත්වයක්. වර්ණන්දතාවය කියන්නේ රතු නිල් කහ කියන පාට තුන හඳුනා ගැනීමේ අපහසුතාවයක් ඇති වෙනවා වර්ණන්දතාවයේ තියෙන අයට. ඒතර එහෙම වුණාම ඔය මෝටර රථ එහෙම එලවන්න ගියාම ගැටලු ඇති වෙනවා. ඇක්සිඩන්ට් එහෙම වෙන්න පුළුවන්. මොකද පාට පේන්නේ නැතු වෙනවා වර්ණ. ඊට සුබෝධ හිමි පත්වී ඇති රෝගී තත්ත්වයේ වෙන්නේ සුබෝධ හඳුරු එයා මොකද්ද කරන්නේ? එයාට තියෙන හේතුව මොකද්ද? සුබෝධ හිමි පත්වී ඇති රෝගී තත්ත්වයේ වුණේ කියලා තව එකක් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ මේක ප්‍රශ්නාංක 31 ඒකේ උත්තරේ බලන්න මොකද්ද කියලා. ඒක යකඩ උන්නතාවයනේ. යකඩ උන්නතාවය තමයි එන්න ඕනේ. මොකද හේතුව? සුබෝධ හිමිගේ ශරීරය සුදුමැලි වෙලා තියෙනවා. ශරීරය සුදුමැලි වෙන්නේ අපි කියන්නේ යකඩ උණතාවයකට. මේක තමයි පිළිතුර වෙන්නේ. පාචනය වෙන්න බෑ මොකද වඩේ ලියන එකක් මේක සඳහන් කරලා නැහැ. අයිඩින උණතාවක් වෙන්නත් බෑ. ගලගණ්ඩේ එළියට ඇවිල්ලා තිනවා පෙන්නලත් කියලාත් මේකේ නැහැ. හැබැයි ඇපෙන්ඩිසයිටිස් කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ පිත්තා මේ මොකද්ද උණ්ඩක පුච්චේ ගල් අර එකතු වෙමින් ඇති වෙන තත්ත්වයක්. අන්නේ හතරම උතන දාලා තිනවා. ඒකෙන් අහන්නේ සුබෝධ හාමුදුරන්ට මොකද්ද හැදිලා තියෙන්නේ? මේවා හොඳ විශ්ලේෂණාත්මක ප්‍රශ්න. මේ වගේ ප්‍රශ්න අනිවාර්යයෙන්ම පිරිවෙන අවසානයේ භාගයට අහනවාමයි. ඒ හින්දා මේ ප්‍රශ්න නැවත බලලා රෙකෝඩින් එක බලලා හරි කවන්නේ පුළුවන් වෙලාවට මේ පාඩම් මතක තියාගන්න. ඒකට ඒකක් ගන්න එක එච්චර අමාරු නැහැ. ඒතර සුබෝධ හාමුදුරුවෝ පත් වෙලා තියෙන්නේ යකඩ උණුතාවය නිසා තමයි ওই රෝගී තත්ත්වය ඇති වෙලා තියෙන්නේ. ඊළඟට රාහුල හිමි පත්වී ඇති රෝගී තත්ත්වය වුණේ. දැන් උනට තව අනිත් තව හාමුදුරුවෙක් ඉන්නවනේ. එයාගේ ඇස් සහ නිය කහ පැහැවිලා තියෙනවා. ඇස් නියයි කහ පැහැවිලා තියෙනවා. එහෙම කහ පැහැවෙන්නේ මොකක් නිසාද? දැන් අපි අර ඉස්සෙල්ලා කියපු කාරණයට ප්‍රතිවිරුද්ධ කාරණයක් කියන්නේ. පිත්තාශය ගල් ඇතිවීම පිත්තාශය ගල් ඇතිවීම නිසා වෙන්නත් පුළුවන්.
හරි වෙන හේතුවක් වෙන්න පුළුවන් පිත්තාශය ගල් ඇති වුණාම එහෙම වෙන්න පුළුවන්. හරි කියපු කතාව. එතකොට සුබෝධ හිමි පත්වේති රෝගී තත්ත්වය යකට උන්තාව රාහුල හිමි. දැන් රාහුල කියන හාමුදුරුවන්ගේ කරුණාව මෛත්‍රී ඔක්කොම තියෙනවා. එයාට සමහරවිට ඔය මේ මොකද්ද වෙන්නේ මේ අහන්නේ මේකේ රාහුල සුමේධ හිමි පත්වේති රෝගී තත්ත්වය නේද? ඒක අපි කිව්වා. ඊට රාහුල හිමි පත්වලා තියෙන රෝගී තත්ත්වය වෙන්නේ ඇස් කහනිය කහ පෑ වෙලා තියෙන උදර වේදනාව තියෙනවා. ඒ කියන කාරණේ මේකේ තියෙන පොතේ බලන්න. ආහාර ජීර්ණ පද්ධතිය යටතේ කතා කරලා තියෙන රෝග කිහිපයක් පිත්තාශයක ගල් ඇතිවීම කියන එක. එතකොට අන්න ඒකෙදි තමයි ඔය කියන ලක්ෂණ දෙක ඒකේ සඳහන් කරලා තියෙනවා. එහෙනම් මෙයාට හැදිලා තියෙන්නේ පිත්තාශයක ගල් පිටුව 63. පිත්තාශයක ගල් ඇතිවීම. ඒකත් රෝගී තත්වයක්. එතකොට පිත්තාශයේ ගල් ඇති වුනහම මේ පිත්තාශයේ ගල් වලට අපි සාමාන්‍ය ක්‍රමවේදය තමයි පිත්තාශයේ ගල් තියෙනවා නම් කෙනෙක්ගේ ඔය බඩේ දකුණු පැත්තේ හිම ටිකක් ලොකු තද වේදනාවක් එනවා. මොකද එහෙම වෙන්න හේතුව පිත්තාශයේ තමයි ওই ගල් තියෙන්නේ. අපි තෙල් සහිත ආහාර ගත්තාම ඒ තෙල් සහිත ආහාර මේද තෛලෝදීකරණය කියලා ක්‍රියාවලියකට භාජනය වෙනවා. ඒ කියන්නේ විශාල මේද ගෝලිකා කුඩා මේද ගෝලිකා බවට පත් කරන්න උවමනා වෙනවා. එහෙම වුණාම මොකද කරන්නේ? පිත්තාශයේ ඇකිලිලා පිත්තාශයේ තියෙන පිත ග්‍රහණීය හරහා ආහාර ජීර්ණ පද්ධතියට දෙනවා. එහෙම දුන්නාම තමයි අපේ තියෙන ලොකු මේද ගෝලිකා කුඩා මේද ගෝලිකා බවට පත් වෙන්නේ. එතකොට එහෙම මේ පිත්තාශයේ ඇකිලෙනකොට ඒවා ටිකක් ලොකු ගල් තියෙනවා නම් ඒ ගල් අර බිත්ති වල වැදිලා බිත්තිය තුවාල වෙන්න පුළුවන්. ඒ බිත්තිය වදිනකොට තමයි අපිට ලොකු බඩේ වේදනාවක් දැනෙන්නේ. ඒතර පිත්තාශයක ගල් ඇති වෙන එක අපේ හාමුදුරන්ට වළක්ව ගන්න පුළුවන්. ගොඩක් ඔය ඇඹුල් ಜಾති ඇඹුල් සහිත ආහාර ගන්න එක ටිකක් අඩු කරන්න ඕනේ. ඊළඟට කොළ පාට ඇපල් වලට සාමාන්‍ය පිත්තාශයක ගල් තියෙනකොට හොඳ බෙහෙත් ටිකක් මම මේ කියන්නේ සාමාන්‍ය ආහාර වලින් ගන්න පුළුවන් ටිකක්. කොළ පාට ඇපල් වලට ඔලිව් ඔයිල් බින්දු කිහිපයක් දාලා කපලා ආහාරයට ගන්නවා නම් පිත්තාශයක ගල් තියෙන කෙනෙකුට සහනයක් ගන්න පුළුවන්. ඊළඟට තව තියෙනවා සීනි කැකිරි කියලා ගෙඩි වර්ගයක් තියෙනවා. ඒවා ඇට පිටින් පොත්ත ඇරලා මේක කැකිරි ගෙඩිය වගේමයි. අපි ඒවට කියන්නේ සීනි කැකිරි කියලා කියනවා. පිටි කැකිරි කියලා කියනවා සමහර ප්‍රදේශවල. එතකොට ඒකේ පොත්ත ඇරලා ඇට පිටින් බ්ලෙන්ඩර් කරලා හිස් බඩ බොන්න පුළුවන් නම් ඊටාම හොඳයි. ওই පිත්තාශයක ගල් දියවීමට ලක් වෙනවා කියලා කියනවා. ඉතින් ඇත්තට මේකේ සහනයක් ගන්න පුළුවන්. ඊට පස්සේ මේ සීනි කැකිරි වල ඇට තෝරලා අරගෙන ඕනනම් රැයට වතුර එකේ දාලා තිබ්බහම උදේට ටිකක් සෙවල ගතියක් වගේ එනවා. ඒ ඇට ටික පෙරලා වතුර ටික බිව්වත් ඉතා ගුණ තත්ත්වයක් ওই පිත්තාශයක ගල් තියෙන කෙනෙකුට ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ওই සාමාන්‍ය පිත්තාශයක ගල් තියෙන කෙනෙකුට කරන්න පුළුවන් දෙයක් තමයි මම කිව්වේ. ඔවා සාමාන්‍යයෙන් අපි සෞඛ්‍ය ගැන දැන ගන්නවා නම් ඕවා දැනන් ඉන්න ඕන. ඊළඟට ඔන්න බලන්න මුඛ සෞඛ්‍ය හොඳින් ආරක්ෂා කරගනිමින් සම්පූර්ණ දත් ප්‍රමාණයේ මුඛයේ තිබූ අසේල පසුගිය දා සිදු වූ හදිසි අනතුරකින් කෘන්තක දත් දෙකකට හානි සිදුවීම නිසා ගලවා ඉවත් කිරින මොන දත් දෙකක්ද? කෘන්තක දත්. ගැලෙව්වා කෘන්තක දත් දෙකක්. දැන් අසේලගේ මුඛයේ තිබෙන රදන කහ කෘන්තක දත් අතර සරලව අනුපාතයේ පිළිවෙලින් දැක්වෙන්නේ. දැන් මේක සෞඛ්‍යයට වැඩිය හාමුදුරු කෙනෙකුට තර්කානුකූලව දෙයක් පොඩි ගණනය කිරීමකින් ගන්න පුළුවන්ද කියන එක බලන්න තමයි මේ ප්‍රශ්න පත්‍රයට මේක දාලා තියෙන්නේ. මුඛ සෞඛ්‍ය හොඳින් ආරක්ෂා කරගනිමින් මුඛ සෞඛ්‍ය හොඳින් ආරක්ෂා කරගනිමින් කියලා අදහස් කරන්නේ වැඩින පුද්ගලයෙකුගේ අපි දන්නවා දත් 32ක් තියෙනවා. මේ කියන පුද්ගලයාටත් දත් 32ම තියෙනවා. ඒ තියෙන පුද්ගලයා මොකද කරන්නේ? ඒ මුළු දත් ප්‍රමාණයම යාගේ ශරීරයේ තියෙද්දි එයා හදිස්සිය අනතුරකට ලක් වෙනවා. ලක් වුණාම යාගේ තියෙන කුන්තක දත් දෙකක් හානි වෙනවා. හානි වෙලා ගලවලා ඉවර කරාට පස්සේ ගලවලා අහක් කරාට පස්සේ දැන් අහනවා මෙන්න මෙයා රදනකයි කුන්තකයි කොහොමද පිහිටලා තියෙන්නේ? ඒවා පිහිටන සරලම අනුපාතයේ පිළිවෙලින් දැක්වෙන්නේ කියලා. දැන් මේක සාමාන්‍යයෙන් මේ වගේ ප්‍රශ්නයකදී අපි දැන් මේ ප්‍රශ්නේ බැලුවොත් එහෙම පිළිවෙල අවසාන විභාගෙදී අපි හාමුදුරුවෝ 100ක් විතර ගත්තොත් දෙන්නෙක් තුන් දෙනෙක් තමයි ලියන්නේ. එතකොට මේ වගේ ප්‍රශ්නයකට පිළිතුරක් ලියන්න ටිකක් ලොකු දක්ෂතාවයක් ගණිතමය හැකියාවක් තියෙන්න ඕනේ. අපි බලමු ඔය ප්‍රශ්නෙට කොහොමද පිළිතුර ගන්නෙ කියලා. මෙන්න මෙතන තියෙනවා ඔය කෘන්තක දත් තියෙන ප්‍රමාණය මෙතන අපි තියෙනවා කෘන්තක දත් එතකොට 8කුත් රදනක දත් 4කුත් පුරස්චාරක දත් 8කුත් චාරක දත් 12කුත්. කොහොමද තියෙන්නේ? එතකොට ඔන්න ඔහොම තියෙනවා. එතකොට අපි ඕක බලමු මේ උත්තරේ ගන්නෙ කොහොමද කියලා. අපි බලමු මේ ඔන්න දැන් මේ කූර පූචා කියලා මම මේක කිව්වා ඔය ඉස්සෙල්ලා. කූර පූචා කියලා මතක තියාගන්න. 2123 කියලා 2123 කියලා ලියාගන්න කියලා මම කිව්වා. මේ ආශ්‍රයෙන් අපිට පුළුවන් මේ තියෙන්නේ අපේ දැන් අපි මෙතනින් මෙහෙම මේ මම කරන දේ පේන වැටි හාමුදුරන්ට දැන් මෙතනින් මෙහෙම වෙන් කරාම උඩ ඇඳයි යට ඇඳයි උඩ ඇඳයි යට ඇඳයි වෙන් වෙනවනේ. දැන් මේ තියෙන්නේ මෙතනින් ඉඳන් මේ උඩ ඇඳ කොටස හෝ
යට මේ ඇඟි එක පැත්තක තියෙන කොටසක් තමයි මේ තියෙන්නේ. මේක මෙතන ඉඳන් මෙන්න මෙතෙන්ට තියෙන දත් ප්‍රමාණය තමයි මේකේ මේ පෙන්නලා තියෙන්නේ. කුර පුචා කියන්නේ. කුර පුචා. එතන මේ කොටස. ඒ වගේ කෑලි කීයක් තියෙනවද? මෙතනක් තියෙනවා, මෙතනක් තියෙනවා, මෙතනක් තියෙනවා, මෙතනක් තියෙනවා. කීයක් තියෙනවද? 4ක් තියෙනවා කොටස්. නේද? කොටස් 4ක් තියෙනව නේද? ඔව් සර්. නෑ කොටස් 4ක් තියෙනවා. එතකොට මේ තියෙන මුළුදත් මේ කුර පුචා කියන මේ දන්ත සූත්‍රයෙන් මුළුදත් ප්‍රමාණය ගන්න අපි වැඩි කරන්න ඕනේ 4ෙන්. කීයෙන් වැඩි කරන්න ඕනේ? 4ෙන්. එහෙනම් ක්‍රූ කියන එක කුන්තක තියෙනවා 2ක්. ඒ මුළුදත් ප්‍රමාණය හොයාගන්න අපි මේක 4ෙන් වැඩි කරනවා 8යි. රදනක වැඩි කරනවා 1ක් නේ තියෙන්නේ 4යි. එකකින් වැඩි කරාම 4යි. මේක 2ක් තියෙන 4ෙන් වැඩි කරාම 8 වෙනවා. චාරක 3ක් තියෙනවා. ඒක 4ෙන් වැඩි කරාම 12 වෙනවා. එතකොට මුළුදත් ප්‍රමාණය අපිට ඇහුවොත් මේ දන්ත සූත්‍රයෙන්ම අපිට මුළුදත් ප්‍රමාණයත් ගන්න පුළුවන්. මුළුදත් ප්‍රමාණයත් මේකෙන් අපිට ගන්න පුළුවන්. මේ කුන්තක ප්‍රමාණය මෙතන 2යි කියලා දන්නවා. ඒක 4ෙන් වැඩි කරාම 8 වෙනවා. මේක 4ෙන් වැඩි කරාම 4යි, 8යි, 12යි. එතකොට මේ දන්ත සූත්‍රය භාවිතා කළා තමන්ගේ ශරීරයේ තියෙන දත් ප්‍රමාණය ගැන අහන්න උත්තරයක් මේකට ප්‍රශ්නයකට උත්තරයක් ලියන්න හොයන ක්‍රමය ගන්නත් පුළුවන්. හරිද? එතකොට දැන් මේ අර ඉස්සෙල්ලා ගැටලුවේ කිව්වේ දැන් කුන්තක දත් 8ක් තිබුණා. එයා මොකද උනේ? හදිසි අන්තරයකට ලක් වුණා. හදිසි අන්තරයට ලක් වෙච්ච නිසා මොකද උනේ? දත් දෙකක් ගැලවුණා. ඒ හින්දා උන දැන් තියෙන දත් කීයද? 6යි. 6යි. රදනක දත් ප්‍රමාණය එහෙමම තියෙනවා. පුරස්චාරකත් එහෙම තියෙනවා. චාරකත් එහෙමම තියෙනවා. දැන් අහන්නේ කා අතර අනුපාතයේද? අහන්නේ කෘන්තක හා රදනක අතර අනුපාතය. කෘන්තකයි රදනකයිද රදනකයි කෘන්තකයි අතර අනුපාතයේද? ඒකට සර් දෙක අහන්නේ පොඩ්ඩක් ඉන්නවන්න. බලමු අපි කාගේ අතර අනුපාතයද අහන්නේ කියලා. අහන්නේ මේකේ රදනකයි කෘන්තකයි අහන්නේ. හරි. ඔව් සර්. රදනකයි කෘන්තකයි අහන්නේ. එතකොට රදනකයි කෘන්තකයි අහනවා නම් අපි මේකේ දැන් තියෙන රදනක ප්‍රමාණය ලියා ගන්න ඕන. රදනක ප්‍රමාණය මම මෙතන ලියලා තියෙනවා. රදනක ප්‍රමාණය කොච්චරද? 6යි. රදනක ප්‍රමාණය 6යි. ඔන්න රදනක ප්‍රමාණය 6යි කියලා රදනක ප්‍රමාණය 4යි. ඔන්න මම ඒක මෙතනින් ලියුවා. ඊළඟට කෘන්තක ප්‍රමාණය දැන් තියෙන දෙකක් ගැලවුණානේ. දැන් තියෙන්නේ කීයද? 6යි. එයත් අපි මෙතනින් මෙහෙම ලියා ගන්නවා. මේ දාලා තියෙන අනුපාත ලකුණ. අනුපාත අපි මේ වගේ ඩොට් දෙකකින් තමයි දක්වන්නේ. යම් කිසි දෙයක් අතර අනුපාතය 4ට 6යි. මෙයාගේ 4ක් තියෙනකොට අනිත් එක්කෙනාගේ තියෙන්නේ 6යි. එතකොට සරලම අනුපාතය යම් කිසි දෙයක අහනවා කියන්නේ දරුවෝ අපි මේ සංඛ්‍යා දෙකම බෙදෙන කුඩාම සංඛ්‍යාවෙන් බෙදෙනවා. මේ දෙකම බෙදෙන කුඩාම සංඛ්‍යාව අපි දන්නවා 2 කියලා නේද? 3ෙන් බෙදන්න බැහැනේ. අපි බලමු මුලින් එකෙන් කොහොමද බෙදෙනවා. ඒක අපිට අපි එකෙන් බෙදලා වැඩක් නැහැ. බලනවා අපි කුඩාම සංඛ්‍යාව අනුපාතය ගන්න අපි බලන්නේ හැමතිස්සෙම 2කින්. ඒතකොට 2කින් බෙදුවාම මේක උත්තරේ. 4 වෙනි එක නේද උත්තරේ. බලමු උත්තරේ මොකක්ද කියලා. ඒකට ඔන්න 4නේ තියෙන්නේ මෙතන 4ක් බෙදෙනවා 2කින්. ඊළාට මෙතන 6ක් බෙදෙනවා 2කින්. 2කින් බෙදුවාම මේක 2ට 2යි 6ට 2 ඒවා 3යි 2ට 3 අනුපාතයේ එන්නේ. එහෙනම් අනුපාතය මොකද්ද වෙන්නේ? 2ට 3යි. එහෙනම් ඕකේ පිළිතුර වෙන්න ඕන 2ට 3 කියන අනුපාතයේ තියෙන පිළිතුර. 2ට 3 අනුපාතයේ කියන පිළිතුර. එතකොට 2ට 3 අනුපාතයේ කියන පිළිතුර තියෙන්නේ මේකේ 4 වෙනි එකේ. එහෙනම් පිළිතුර ඕක. හරිද? මේ වගේ ප්‍රශ්නත් අහන්න පුළුවන්. මේක ටිකක් අර තාර්කික බුද්ධිය තර්කානුකූලව කල්පනා කරලා බලලා කෙනෙකුට පිළිතුරක් කොහොමද මේ ප්‍රශ්නයකට උත්තරයක් ලියන්නේ කියලා තමයි මේ වගේ හොයලා බලන්නේ. ඉතින් මේකෙන් තව අහන්න පුළුවන්. කීප දෙක තුනක් අහන්නත් පුළුවන්. ප්‍රශ්න දෙක තුනක අහන්නත් පුළුවන්. දැන් අපි හිතමු මෙහෙම කෙනකින් අහන්න පුළුවන් මුඛයේ පිහිටන කුන්තක රදනක පුරස්චාරක චාරක දත් අතර අනුපාතය කීයද කියලා. මුඛයේ පිහිටන දත් අතර කුන්තක රදනක පුරස්චාරක චාරක දත් අතර අනුපාතය. ඒ කියන්නේ මේ තියෙන එක 2ට 1ට 2ට 3යි. මේවේ අනුපාත ලකුණු දාන්න විතරයි තියෙන්නේ. මෙතනින් අනුපාත ලකුණු දාගෙන යන්න විතරයි තියෙන්නේ. අපි ඒක පෙන්නුවොත් එහෙම මේ තියෙ දැන් අපි අහනවා කියමුකෝ කුන්තක රදනක පුරස්චාරක චාරක අතර අනුපාතය අහනවා කියලා. එතකොට මේ තියෙන දෙන්න අපි මෙහෙම අනුපාත ලකුණු විතරයි දාන්න ඕනේ. කොහොම අනුපාත ලකුණු දාලා මේ තියෙන්නේ කුන්තක රදනක පුරස්චාරක චාරක අතර අනුපාතය තමයි මම මේ පෙන්නන්නේ. ඇහුවොත් ලියන්නේ. තේරුණාද? කුන්තක රදනක පුරස්චාරක චාරක දත් අතර අනුපාතය ඇහුවොත් 2ට 1ට 2ට 3යි. හරිනේ? එහෙමයි උත්තරේ ගන්නෙ. මේවා අපි මෙහෙම කපලා තමයි පිළිතුර ගන්න එක දන්නවා ගණිතයේදී හාමුදුරු දන්නවා. හරිනේ? මොකක්ද මේ සද්දයක් ආවා මේක මේවා කරනකොට. ඊළඟට බලන්න ඊළඟ දේශීය වෛද්‍ය ක්‍රමේදී පිළිස්සීම් ඇති අයෙකුට
ලබා දෙන ප්‍රථමාධාරය යොදා ගන්න දේශීය ඖෂධ තෛලයකින්. මේ තෙල් වර්ග කිහිපයක් තියෙන්නේ. අහනවා දේශීය ඖෂධ තෛලයක් ගැන අහන්නේ. ඒ කියන්නේ මේ කීයද 34 වෙනි ප්‍රශ්නේ. 34 වෙනි ප්‍රශ්නේ දේශීය තෙල් වර්ග අහන්නේ. ඒකට මේ ශර්ව විෂාදී තෙල කියලා එකක් තියෙනවා, සිද්ධාර්ථ කියලා තියෙනවා, නිර්ගුණ්ඩේ ආදී කියලා තියෙනවා, සීතෝදක කියලා තියෙනවා. තෙල් වර්ග ಜಾති හතරක්. ශර්ව විෂාදී තෛලය, සීතෝදක, සිද්ධාර්ථ, නිර්ගුණ්ඩේ ආදී. එතන මේ දේශීය තෙල් වර්ග කියලා අහන්නේ. මේක අහලා තියෙන්නේ මේ කොටස අහලා තියෙන්නේ මේ පෙළ පොතේ පහේ පෙළ පොතේ මේ පාඩම අපි කළා ඉවර වෙන්න ඕනේ. මට මතක විදිහට බලමු. මම හිතන්නේ අන්තර්ජාල පිරිවෙනේ කතා කරලා ඉවර කළාද කියලා මට පොඩි මතකයක් නැහැ. මේ කතා කරේ නෑ මම හිතන්නේ තාම. සීතෝදක නේද සර්? මේක නම් ඉන්දෝන උත්තරේ සීතෝදක තෙල තමයි. ඔව්. ඉරසීමට ගාන්නේ සීතෝදක තෙල. يعني සාමාන්‍යයෙන් දන්නවනම් ඒකට උත්තරේ ලියුව හැකි සීතෝදක තෙල තමයි සාමාන්‍ය පිළිස්සු කෙනෙකුගේ ප්‍රථමාධාරයේදී මේ ප්‍රථමාධාර දෙනකොට සාමාන්‍යයෙන් අපි දේශීය තෙලක් විදිහට පාවිච්චි කරන්නේ පිළිස්සීම් වලදී සීතෝදක තෛලය. ඒක සාමාන්‍යයෙන් දන්නවනම් ඒකට උත්තර ලියන්න පුළුවන්. ඔය කරුණු දැනගෙන හිටියේ නැතත්. ඊළඟට අපි යන් තුවාලටත් ගන්නවා. තුවාලටත් ගන්නවා සීතෝදක තෙල. ඉක්මනට තුවාල වේලෙනවා. පහත් දැක්වෙන ප්‍රධාන ප්‍රතිකාර ක්‍රම නිවැරදිව දක්වා නැති පිළිතුර සොරන්න. ඔන්න නැති එකක් නෙමෙයි අහන්නේ නැති එකක්. හොඳට මතක තියාගන්න. සමහරවිට නැති ඒවත් අහනවා. අපි ඔහේ කල්පනා කරන්නේ නිකන් ඔහේ දාලා බලන වමන. වමනේ කියන්නේ මේ කියපු අර්ථය මෙතන තියෙනවද? වස්ති, විරේචන, රක්ත මෝක්ෂ. බලන්න මේ හතරෙන් මේ කියන කාරණේම මෙතන තියෙනවද කියලා බලන්න. මේ කියන එකම මෙතන තියෙනවද කියලා බලන්න. නැත්නම් මොකද බලන්න කල්පනා කරලා පොඩ්ඩක්. ඔය කියන කාරණේ මෙතන නැත්නම් කවුද කියලා බලන්න. මොන වර්ණයේදී බලන්න. ඔය වර්ණ හතරක් තියෙනවනේ. ඒ වර්ණයක් කියන්නේ අපි ඔය කියන ඔය පිළිතුරක්. එතකොට මේ වර්ණයෙන් මොකද්ද ඔකට උත්තරේ එන්න පුළුවන්. නැති එක්කෙනා කවුද? ගැලපෙන්නේ නැහැ වගේ තේරෙන්නේ කවුද? ඕකේ. ඔයක අන්තර්ජාල පිළිවෙලේ ඔය පාඩම කතා කරා අපි මේ දීර්ඝව කතා කරා දවස් 3-4ක් ආයුර්වේද පාඩම කරද්දී අපි අර සාන්තස එතකොට මේ හාමුදුරුවෝ ගැන හොඳට පැහැදිලි වෙන්න ඇති. ඒ පාඩම හිටියා. වස්ති නම් ඉතින් සාමාන්‍යයෙන් අපි වස්ති කරනවා කියලා කියනවනේ නේද? බුදු මාර්ගයෙන් ඖෂධ ඇතුළු කරලා තමයි වස්ති කරන්නේ කොහොමද? අපි මේ ඒක හරි. ඒ කාරණේ හරි. මොකද්ද වෙන්නේ? දෝෂ පහ කිරීම. විරේචනය කියන්නේ සර්. විරේචනය කියන එකත් විරේචන මගින් දෝෂ පහ කිරීම කියන්නේ මොකද්ද? විරේචනය කියන්නේ මොකද්ද කියන්නේ? බඩ විරේක කරනවා. අපි බඩ මේ සුද්ධ වෙලා යන බෙහෙත් වර්ග දෙනවා. බඩේ ලියන්නේ. බඩේ ලියන්න දෙන බෙහෙත් වර්ග විරේචන කියන්නේ ඒකයි. ඒතකොට එහෙම වුණාම දෝෂ පහ වෙලා යනවා. වස්ති කියන්නේ ගුද මාර්ගයෙන් ඖෂධ වර්ග ඇතුළු කරනවා. සමහර අයගේ මල බද්දේ ඇති වුණාමත් බෙහෙත් වර්ග ඇති කරනවා. මේ ගුද මාර්ගයෙන් ඔය මේ මල පිට වෙන්නේ නැති අයට මල බද්දේ ඇති වෙච්ච අයට එහෙම වුණාමත් බෙහෙත් වර්ග ඇතුළු කරලා මේ ගුද මාර්ගයෙන් මේ ඔත්සේ බෙහෙත් ඇති මේ යවලා මේ වස්ති කරනවා. ඒකට අපි කියන්නේ වස්ති. ඒකත් හරි. වමනේ කිරීම මගින් ඒකත් හරි. වස්තිත් හරි. විරේචනත් හරි. මේක වැරදි. මෝක්ෂ කියන එක සර්. ඔව් රක්ත මෝක්ෂ කියන එක වැරදි. රක්ත මෝක්ෂ කියන්නේ රුධිර පාරවිලේනේ මගින් ප්‍රතිකාර කිරීම නෙමෙයි. රක්ත මෝක්ෂ කියන්නේ කටුවකින් විදලා හෝ ඊළඟට කූඩැල්ලන් මගින් හෝ රුධිරය ඉවත් කිරීම. පාරවිලනේ කිරීම මේ රුධිර පාරවිලනේ කරනවා කියන්නේ අපි කෙනෙක්ගෙන් ගත්ත රුධිරයක් අපිත් එක්ක අපේ රුධිරයත් එක්ක සසඳලා බලලා අපිට පිටින් රුධිරය දෙනවා. ඒකට අපි කියනවා රුධිර පාර විලේන කියලා. සමහර ශල්‍ය කර්මවලදී හදිසිය අනතුරකට ලක් වෙච්ච කෙනෙකුට රුධිර වහනේ ගොඩක් වෙච්ච කෙනෙකුට අපි රුධිර පාර විලේනය කරනවා. ඒකට කියන්නේ රක්ත මෝක්ෂය නෙමෙයි. රක්ත මෝක්ෂ කියන එකෙන් අදහස් කරන්නේ යම්කිසි ස්ථානයක කටුවකින් විදලා ලේහක් කිරීම හෝ බෙහෙත් කූඩැල්ලන් ඉන්නවා ආයුර්වේද වෛද්‍යරු ගාව. ඒ කූඩැල්ලන් මගින් රුධිරය උරා බොන්න දීලා ඉවත් කරන එක. ඒතර රක්ත මෝක්ෂ කියන එක තමයි මෙතන නිවැරදිව දක්වා නැති පිළිතුර වෙන්නේ. ඔය කියන එක රක්ත මෝක්ෂ නෙමෙයි. රුධිර පාරවිලනේ කියන එක වැරදි. ඊළඟ BCG එන්නත ගැන තියෙන ප්‍රශ්නයක්. මේක අහලා තියෙන්නේ පිටුව 104 පිටුවෙන් BCG එන්නත ගැන. ඒකේ වගුවක් තියෙනවා බලා ගන්න. දැන් අපි මම ලබන අඟහරුවද මේ පාඩම කතා කරනවා අන්තර්ජාල පිරිවෙනේ උදේට අඟහරුවාද. පුළුවන් නම් සම්බන්ධ වෙලා බලන්න. මම නම් හිතන්නේ දැන් ගොඩක් හාමුදුරුවෝ සම්බන්ධ වෙනවා අඩුයිනේ. ඉතින් මේ පිරිවෙන පටන් ගන්න තියෙන නිසා ඉතින් මේ පාඩම මම ඒවත් කතා කරනවා. පිරිවෙන දෙකක් ආව ගැටලුවක් නැහැ. මම මේ පාඩමේ 10 මේ වෙනි පාඩම මේකේ දීර්ඝ විදිහට මම කතා කරනවා. මේකේ ගොඩාක් කරුණු තියෙනවා කියලා දෙන්න. එතකොට හාමුදුරුවෝ සම්බන්ධ වුණොත් දැනගන්න පුළුවන් BCG එනත මගින් ප්‍රතිශක්තිකරණය කරනු ලබන රෝගය.
මේක හරි සරල කාරණයක්. ඔව් පොතේම තියෙන කාරණයක්. එතකොට මේකේ තියෙන්නේ කෙලින්ම උත්තරේ ගන්න පුළුවන් දන්නවා නම් ෂය රෝගේ මේ සරම්ප කම්බුල්ගාය පෝලියෝ කියන ඒවා මේවට අයිති වෙන්නේ නැහැ. ඒවා මේ අයිති වෙන්නේ වෙන මේ කියන්නේ සරම්ප වලට නම් දෙනවා මෙතන මේ මාස 9 දෙනවා මේ සරම්ප රුබෙල්ලා කම්බුල්ගාය කියලා MMR කියලා එන්නත ඒක සරම්ප රුබෙල්ලා කම්බුල්ගාය කියන තුනටම දෙන එන්නතක් පෝලියෝ වලටත් පෝලියෝ එන්නත කියලා දෙකක් දෙනවා සරම්ප රුබෙල්ලා වලට දෙන්නේ අර කියපු කම්බුල්ගාය කියන ওই තුනටම දෙන්නේ MMR කියන එක මම්ස් මීසල්ස් රුබෙල්ලා කියන එන්නත. එතකොට මේ BCG දෙන්නේ ෂය රෝගය වළක්ව ගන්න. ඒක අපි දෙන්නේ උපතේදී. තව විදිහකට අහන්න පුළුවන් උපතේදී දෙනු ලබන ප්‍රතිශක්තිකරණය සඳහා දෙනු ලබන එන්නතක් වන්නේ කියලා අහන්නත් පුළුවන්. එතකොට වෙන්නේ කවුද? මේ BCG උත්තරේ. ඔන්න තව එකක් බෝ වන රෝග සඳහා උදාහරණ කීපයක් වන්නේ. බෝ වෙනේවුවා. අහන්නේ බෝ නොවනේවුවා නෙමෙයි. බලන්න බෝ වෙන්නේ කවුද මේවැ? තනියෙන් තෝරන්න බලන්න. බෝ වෙන්නේ කවුද කියලා. හොඳට බලන්න පිළිකා, හෘද රෝග, දියවැඩියාව, තැලසීමියාව, ඩෙන්ගු, බරවා, ක්ෂය රෝගයේ මීඋන, මැලේරියාව, ඩෙන්ගු, බරවා, මුඛ පිළිකාව, මීඋන, තැලසීමියාව, ක්ෂය රෝගයේ සරම්ප. දැන් අහන්නේ බෝ වන. අපි හිතමු දැන් මේකේ අපිට උත්තරේ හොයාගන්න ඕනේ කියලා. දැන් අපි මොනවාකට අපිට සාමාන්‍ය දල දැනීමක් තියෙනවා හිතමු උත්තරේ හොයන ක්‍රමයක් ඔන්න මම දැන් කියන්නේ. බෝ වන රෝග හොයන්නයි අපිට අහන්නේ. දැන් අපි දන්නවා පිළිකාව කියන එක කෙනා බෝ වෙනවද? බෝ වෙන්නේ නැහැ සර්. ඒක බෝ වැරදි. වෙන්නේ නැහැ. එතකොට එහෙනම් මේ පිළිතුර අපිට ගන්න බෑ. මේක අපි අයින් කරනවා. ඒක වෙන්න බෑ. ඒක වැරදි. ඒක වැරදි. ආයෙත් බලන්න දැන් පිළිකා හරි ඔය පිළිකාව මේකෙත් තියෙන. මුඛ පිළිකාව. එහෙනම් මේක දෙවෙනි එක නේ සර්. මේක වෙන්නත් බෑ. ඔව් බලමු 37. මේක තමයි උත්තරේ වෙන්නේ. දෙවෙනි එකෙන් දැන් තේරෙනවා නේද උත්තර හොයන විදිහ. ඔය ඔක්කොම මේ බැල්බට අරන් දැනන් ඉන්න ඕනේ නැහැ. පොඩි මේ කල්පනා කිරීමක් විතරයි කරන්න ඕනේ. පොඩි දෙයයි අපි දැනන් ඉන්න ඕනේ මේ බහුවර්ණ වල පිළිතුරු ලියනකොට. හැබැයි ඒක හරියටම දැනන් ඉන්න ඕනේ. ඔස්සේ කියලා තුන්වෙනි එකෙත් මේ ක්ෂය රෝගේ බෝ වෙනවනේ. මුඛ පිළිකාවේ නැහැ. ඔව් මුඛ පිළිකා නැහැ. ක්ෂය රෝගේ බෝ වෙනව එකක්. ඒක බෝ වෙන එකක් තියෙනවා. සරම්පත් ඉතින් මේ ඇත්තම බාහිර පරිසරයෙන් බෝ වෙන්න පුළුවන්. තැලසීමියාව කියන එක පරම්පරාවට යන එකක්. මී උනත් මීයන් ඒ කියන්නේ මීයන්ගේ අසුචි හෝ මුත්‍රා වලින් බෝ වෙන එකක් ඒක. සරම්පත් නැහැ. එතකොට මේකේ උත්තරේ වෙන්නේ මේක. ඔව් මේක තමයි උත්තරේ එන්නේ. හරි? මේ තැලසීමියාව කියන එක බෝ වෙන්නේ නැහැනේ. ඒක පරම්පරාවට යන රෝගයක්. එතකොට මේක නොතිබුණා නම් මොකද වෙන්නේ? මෙයා හිටියේ නැත්තම් මේ උත්තරේ ගන්නත් පුළුවන් කමක් තියෙනවා. ඔව් හැබැයි සරම්ප මේ අපි දැන් බෝ වෙන්න කියන්නේ මේ ප්‍රතිශක්තිකරණය ඇති කරලානේ තියෙන්නේ. නැත්තම් ඉතින් සරම්ප වුණත් මේ බෝ වෙන්න පුළුවන්. දැන් අපි සරම්ප කියන එක නැති කරලා තියෙන්නේ. බෝ වෙන්නේ නැහැ. අපි මම්ස් මීසල්ස් රුබෙල්ලා කියන මේ එන්නතින් MMR කියන එන්නතින් ඒක අපි වළක්වලා තියෙනවා. ඒතර මේකේ පිළිතුර වෙන්නේ බෝ වන රෝගයක් වෙන්නේ ඩෙන්ගු බරවා ක්ෂය රෝගය. මේ වෛරස් එකක් මගින් මේක බෝ වෙනවා. ක්ෂය රෝගයත් මේ බෝ වෙනවා. මී උනත් ලෙප්ටෝස්පයිරොසිස් කියන මේ බැක්ටීරියාවෙන් බෝ වෙනවා. ඒතර උත්තරේ වෙන්නේ 2. ඊළඟට අප ශරීරයේ පිහිටන නිර්නාල ග්‍රන්ථි බොහෝමික ක්‍රියාකාරීත්වය පාලනය කරනු ලබන්නේ. මේකත් මම අර අන්තර්ජාල දිවිනේ කතා කරපු පාඩමක ගිය සුමානට මේ පාඩම කතා කරේ ඊට සුමාන මම හිතන්නේ. මේක අහන අප ශරීරයේ පිහිටන නිර්නාල ග්‍රන්ථි, නාල නැති ග්‍රන්ථි පිළිබඳව. නිර්නාල ග්‍රන්ථි වල පාලනය කරන්නේ කවුද? හයිපොතලමස් කියලා තියෙනවා, පිටියුටරි කියලා තියෙනවා, තයිමස් ග්‍රන්ථිය කියලා තියෙනවා, පැරොටිඩ් ග්‍රන්ථිය කියලා තියෙනවා. කවුද? මේක සාමාන්‍ය සරල කාරණයක්. පිටුව බලන්න පාලනය කරනු ලබන්නේ කවුද කියලා කියන්න පුළුවන් ඒකෙන්. මේකේ පෙළ පොතේ පාඩම තියෙනවා පාඩමක් මිනිසාගේ නිර්නාල ග්‍රන්ථි හා ඒවායේ ක්‍රියාකාරීත්වය කියලා. ඒකට තියෙනවා නිර්නාල ග්‍රන්ථි බොහෝමයක ක්‍රියාකාරීත්වය පාලනය කරනු ලබන්නේ කවුද කියලා. පිටුව 97 පිටුවේ පිටියුටරි ග්‍රන්ථිය කියලා එකක් තියෙනවා. මේකේ තියෙන මෙම ග්‍රන්ථියේ මොළයේ පාදයේ පිහිටා ඇත. පිටියුටරි ග්‍රන්ථිය ක්‍රියාත්මක කරවන්නේ හයිපෝතැලමස් මගිනි. අනෙකුත් අන්තරාසාරක ග්‍රන්ථි බොහෝමයක ක්‍රියාකාරීත්වය පාලනය කරනු ලබන්නේ පිටියුටරි ග්‍රන්ථීන් ශ්‍රාවය වන හෝමෝනයක් මගිනි. අන්න ඔතනින් තමයි ওই කාරණේ අරන් තියෙන්නේ. එතකොට එහෙනම් අපේ ශරීරයේ පිහිටන නිර්නාල ග්‍රන්ථි බොහෝමයක ක්‍රියාකාරීත්වය පාලනය කරන්න හේතු වෙන්නේ කවුද? පිටියුටරි ග්‍රන්ථිය. ඔව් හයිපොතැලමස්ෙන් කරන්නේ මේක මේ
ක්‍රියාත්මක කරනවා. පිටියුටරි ග්‍රන්ථිය ක්‍රියාත්මක කරන ඔය වැඩේ කරන්නේ. තයිමස් ග්‍රන්ථිය කියන එකෙන් එහෙම එකක් එන්නේ නැහැ. තයිමස් ග්‍රන්ථිය මොකද්ද වෙන්නේ? තයිමස් ග්‍රන්ථිය කියන එක ලාරෝස පැහැති කණ්ඩිකාමේ අසම්මිතික මේක කුරකුහරේ මේ මෙතන පිහිටලා තියෙනවා. මම එදා මේ පාඩම කරනකොට මේවා පෙන්නුවා. නව යෝන්වේදී මේ ග්‍රන්ථිය විනාශ වෙලා යනවා. එතකොට මේ වැඩිවියෙන් පසු මෙම ග්‍රන්ථියේ ප්‍රමාණය අඩු වී විනාශ වී යන අතර පසුව මේ ස්ථානයේ මේට පටකේ තැන්පත් වෙනවා කියලා තියෙනවා. මෙම ග්‍රන්ථියේ තයිමසින් හෝමෝනේ ශ්‍රාවය කරන අතර රෝග වලට ප්‍රතිරෝධී ප්‍රතිදේහ සෑදීම උත්තේජනය කරන එක තමයි මේ තයිමස් ග්‍රන්ථියෙන් කරන්නේ. හරිද? ඔන්න ඔය ටික මතක තියාගන්න ඕනේ. ඊළඟට එහෙනම් උත්තරේ මේකේ වෙන්නේ ඔය කියපු උත්තරේ. ඔව් තුන්වෙනි එක. පැරපෙට් ග්‍රන්ථිය කියන්නේ ඔය උතන තියෙන එක නෙමෙයි. මේක නිකන් දාලා තියෙන්නේ මේ අපි දන්නවා කේට ග්‍රන්ථි වර්ග තුනක් තියෙනවා. එකක් තමයි මම පොතක් තියෙනවා මම ඒක පොඩ්ඩක් පෙන්නන්නම්. රූපේ පෙනෙයිද දන්නේ නැහැ හඳුරුන්ට මේ බලන්න කේට ග්‍රන්ථි වර්ග තුනක් තියෙනවා අපේ. උපවෘද්ධව හනුක ග්‍රන්ථි, අදෝජීව ග්‍රන්ථි සහ මෙන්න මේ රූපේ පේනවද බලන්න. මෙතන මේ මම අන්තර්ජාල පිළිවෙලින් මේක මම කතා කරා. මෙන්න මේ රූපේ පේනවද බලන්න. නෑ සර් පේන්නේ. දැන් පේනවද? නෑ සර් මට ඔෆ් කළා වගේ පේන්නන්නේ. දැන් පේනවා සර්. පේනවනේ. ඒතකොට අන්න ඒකෙන් තමයි මේ අහලා තියෙන්නේ. මේකේ තියෙනවා අදෝජීව ග්‍රන්ථි, ඊළඟට පැරොටිඩ් ග්‍රන්ථිය, ඊළඟට උපවෘද්ධව හනුක ග්‍රන්ථි කියලා ග්‍රන්ථි තුනක් මෙතන පෙන්නලා තියෙනවා. ඒ ග්‍රන්ථි තුනෙන් ඔය එකක් තමයි පැරොටිඩ් ග්‍රන්ථිය කියලා විදිහට දාලා තියෙන්නේ. ඒතකොට ඒක ඔක නිර්නාල ග්‍රන්ථි වලට අයිති එකක් නෙමෙයි. ඒකිට ඒක අයිති වෙන්නේ නැහැ. ඒකට පිළිතුර වෙන්නේ පිටුරුති ග්‍රන්ථිය 39ට යන් මිනිසා වැඩි වීමට පත් වීමෙන් පසුව විනාශ වී යන ග්‍රන්ථිය. දැන් මම කිව්වා. කවුද? තයිරොයිඩ් ග්‍රන්ථිය. තයිමස් ග්‍රන්ථිය. තයිමස්. ඔව් තයිමස්. තයිමස් කියලා තියාගන්න. ඔව් හතරවෙනි එක. තයිරොයිඩ් ග්‍රන්ථිය විනාශ වෙලා යන්නේ. තයිරොයිඩ් ග්‍රන්ථිය තියෙන්නේ මෙතන. අග්න්‍යාශය ග්‍රන්ථිය තියෙන්නේ අග්න්‍යාශය කියන එක. ඇඩ්‍රිනලින් ග්‍රන්ථිය කියන්නේ වකුගඩුවට උඩින් පිහිටලා තියෙන ග්‍රන්ථියක්. ඒක හදිසි අවස්ථාවලට මුහුණ දෙන්න අපිට ප්‍රයෝජනවත් වෙන ග්‍රන්ථියක්. තයිමස් ග්‍රන්ථිය කියන්නේ දැන් අර කිව්ව ප්‍රතිදේහ නිපදීමට අපිට උදව් වෙනවා. අපේ වැඩිපිළිවෙලට පැටලුණාන් පස්සේ ඒක විනාශ වෙලා යනවා. ඒක මේද පටකයේ තැන්පත් වෙනවා එතන කියලා තමයි කිව්වේ. ඒතර මේකේ උත්තරේ වෙන්නේ තයිමස් ග්‍රන්ථිය. ජීර්ණ එන්සයිම අන්තරා ශ්‍රාව නිපදවන අවයවය කුමක්ද? මේ කියන එක්කිනා ජීර්ණ එන්සයිමත් හදනවා අන්තරා ශ්‍රාවත් නිපදවනවා. කවුද මේ ඉන්න අයගෙන් කවුද? මෙයාද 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 මෙයාද? අදිඋක්කය කියනවා. අදිඋක්කය කියන්නේ උක්කයට ඉහළින් පිටා තියෙන එකක්. ඒක මට රූපයකින් පෙන්වන්න පුළුවන් වුණොත් පෙන්වන්නම් මම පොඩ්ඩක් ඉන්න බලන්න රූපයක් තියෙනවද කියලා බලන්න අදිඋක්කය. ආග්න්‍යාශය උත්තරේ වෙන්නේ. අන්තරා සර්ග ශ්‍රාවයි ජීර්ණ එන්සයිමයි දෙකම ශ්‍රාවය කරන්නේ අග්න්‍යාශයෙන් තමයි. එතකොට මේ අනිත් කියන එකක්වත් අයිති වෙන්නේ නැහැ මෙතෙන්ට. මේක මම කතා කරා මේ එන්සයිම කියන්නේ සෝරි මේ මොකද්ද අපේ නිර්නාල ග්‍රන්ථි පාඩමේදී. එතකොට අපි අදට මම මෙතනින් අතර කරමු ප්‍රශ්න 20ක් කතා කරා 40 වෙනකන්. එතකොට අපි හෙට උදේ පාන්දර 20:40 සිට 60 දක්වා අපි කතා කරමු. එතකොට බලන්න මේකේ මේ ඒ කාරණා ටිකනේ කතා කරන්න තියෙන්නේ. අපි එතකොට ඊළඟ කියන්නේ හෙට උදේ පාන්දර අපි කතා කරමු මේකේ ඉතුරු කොටස. පොඩ්ඩක් යන්න එපා ඉන්න. මේකේ chat එකේ දාලා තියෙනවා මොකක් හරි පණිවිඩයක් දන්නේ නැහැ. හරි. ඊළඟට මේ අපේ පිරිවෙන් දැන් කීපයක් ඇවිල්ලා තියෙනවානේ. ඒ පිරිවෙන් ටිකේ සුබද්‍රා අපේ හාමුදුරු ටික තමයි මේ ඉන්න හාමුදුරු ටික අවිමුල ජෝති පිරිවෙනත් ඇවිල්ලා තියෙනවා නේද? බෝධි විහාර පිරිවෙනත් ඇවිල්ලා තියෙන අපේ පිරිවෙන. ඊළඟට සුබද්‍රාරමේ ඉන්නවා ධම්මරතන මූලික පිරිවෙනත් ඉන්නවා. ඒකට පිරිවෙන හතරක් ඇවිල්ලා තියෙනවානේ. එතකොට මතක තියාගන්න මේකේ මේ හෙට උදේ අපි 4:00ට මේක කතා කරනවා. මම මේකේ රෙකෝඩින් ඕෆ් කරනකන් ඉන්න. එතකොට හෙට උදේ